රත්නාවලිය පිළිබඳව. එතකොට ඔයාලට මම හිතන්නේ කැම්පස් එකේ තිබිච්ච දේශනවලත් කතා කරලා තියෙන සද්ධර්ම රත්නාවලිය කතා කරලා තියෙන්නේ. එතකොට ඒ නිසා තමයි සද්ධර්ම රත්නාවලිය පිළිබඳව අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට විශේෂයෙන්ම කියන්න ඕන මුලින්ම මේ PDF එකට මම එකතු කරලා තියෙන උද්දෘත ඔයාලට කැම්පස් එකේ දීපු උද්දෘතම තමයි. මොකද හේතුව එතකොට ඔයාලට අර පැටලිලි සහගත බවක් නැති වෙන්නත් සහ ඒ වගේම පාඩම් කරගන්න ලේසි වෙන්නත් කියන තැන ඉඳලා ඒ දීපු උදාහරණ තමයි ගොඩක් ලාට භාවිතා කරලා තියෙන්නේ. ඊට අමතරව යම් යම් කරුණු ටිකක් ඉදිරිපත් එකතු කරලා තියෙනවා. ඒක තමයි මේ PDF එකේ තියෙන වෙනසකට. එතකොට ඔයාලට මේකදී උද්දෘත පිළිබඳව ගත්තට පස්සේ ඔයාලා මීට කලින් අධ්‍යයනය කරපු ඉගෙනගත්ත උද්දෘතම තමයි මේකෙත් ඔයාලට හම්බ වෙන්නේ. හරි. ඒක මුලින්ම කියන්න ඕන. හරි. එතකොට අද කතා කරන්න බලාපොරොත්තු වෙන විශේෂයෙන්ම සද්ධර්ම රත්නාවලිය පිළිබඳව සහ සද්ධර්ම රත්නාවලිය කතා රීතිය පිළිබඳව. එතකොට මම කියන එක මෙහෙට වහිනවා ගොඩක් හයියෙන්. මම කියන එක ඇහෙන්නේ නැත්තම් මැසේජ් එකක් හරි දාන්න. නැත්තම් කවුරුහරි කියන්න ඇහෙන්නේ නැත්නම් මොකක් කර ගැටලුවක් ආවොතින් වහින හින්දා මම හිතන්නේ සිග්නල් අවුලකුත් තියෙනවා. හරි කොහොමද අපි පාඩමට යමු. එතකොට සද්ධර්ම රත්නාවලිය. සද්ධර්ම රත්නාවලිය ගත්තාට පස්සේ මම හිතන්නේ මෙතන ඉන්න හැමෝම අනිවාර්යයෙන්ම සද්ධර්ම රත්නාවලිය පිළිබඳව දන්නවා. අහලා තියෙනවා, කියවලා තියෙනවා, අධ්‍යයනය කරලා තියෙනවා. එතකොට විශේෂයෙන්ම ඔයාලා A level වලට සිංහල කරලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට සද්ධර්ම රත්නාවලිය හම්බ වෙලක් තියෙනවා මීට කලින් ඉගෙන ගන්න අනිවාර්යෙන්ම. හරි කොහොම වුණත් අපි පොඩ්ඩක් සද්ධර්ම රත්නාවලිය පිළිබඳව කතා කරනකොට කෘතිය පිළිබඳව යම්කිසි අවබෝධයක් ලබා ගන්න ඕනේ වාචිකව, ඒ කියන්නේ වචන මාත්‍රිකව අපි සද්ධර්ම රත්නාවලිය පිළිබඳව කතා කරමු. එතකොට සද්ධර්ම රත්නාවලිය කියන මෙන්න මේ ග්‍රන්ථය සිංහලෙන් ලියවිලා තියෙන ධර්ම ග්‍රන්ථ අතර අතිශය සම්භාවනාවට නැත්තම් ධර්ම ග්‍රන්ථ අතර ඉතා සුවිශේෂී වැදගත් ස්ථානයක් උසුලන ධර්ම ග්‍රන්ථයක් කියනක ඔයාලා දන්නවා. අපි සම්භාව්‍ය සාහිත්‍ය අධ්‍යයනය කරනවා නම් ඔයා සම්භාව්‍ය සාහිත්‍ය අධ්‍යයනය කරනවා නම් අධ්‍යයනය කරලා තියෙනවා නම් එතන තියෙන ඒ පොත් ලිස්ට් එකේ නැත්තම් එතන තියෙන ඒ පොත් නාමාවලිය ගත්තොත් සද්ධර්ම රත්නාවලිය කියලා කියන්නේ ඔය පොත් නාමාවලිය තියෙන තැන උඩින්ම තියෙන ග්‍රන්ථ නාමයක්. හේතුව තමයි ඔයාලට මේක ගොඩක් සමීප පොතක්. ඔයාලා මේක අධ්‍යයනය කරලා තියෙන හින්දා සහ අනිවාර්යෙන් එකපාරක් හරි අහලා හරි තියෙන නිසා. එතකොට සද්ධර්ම රත්නාවලිය කියලා කියන්නේ සද්ධර්මයේ නැමැති රත්නයන්ගෙන් යුක්ත ආවලී හේවත් වැල යන අර්ථ දෙයි. ඒකට පැහැදිලි අපිට සද්ධර්මය කියලා කියන්නේ අපි දන්නවා අපි මේ අධ්‍යයනය කරන ධර්මය. එහෙම නැත්නම් අපේ ආගම වෙන බෞද්ධ දර්ශනය. ඒකට සද්ධර්ම කියලා කියන්නේ අපි දන්නවා සද්ධර්ම කියන වචනේ අපිට අලුත් වචනයක් නෙවෙයි. රත්න කියලා කියන්නේ ඔයාලා දන්නා මැණික් කියන එකනේ. එතකොට සද්ධර්මයේ නැමැති මැණික් වලින් යුක්ත ආවලී කියලා කියන්නේ වැල කියන අදහස. එතකොට ඔන්න ඔය විදිහට තමයි අපිට නම සාමාන්‍යයෙන් නාම මාත්‍රිකව සිංහලට ඒ කියන්නේ සරල සිංහලට පරිවර්තන කරගැනීමේ හැකියාව තියෙන්නේ. එතකොට අතිශයින්ම වටිනා දහම් කොටසක් ගෙන රචනය කොට ඇති බව ඉන් හැඟේ. එතකොට අපි මේ පොතේ නම ගත්තට පස්සෙම අපිට තේරෙනවා සද්ධර්ම රත්නාවලිය කියන මේ නම අහපු පමණින් අපිට තේරෙනවා මේක ධර්ම ග්‍රන්ථයක් වෙන්න ඇති. ඒක එහෙම නැත්නම් මේකේ ගොඩක් වටින දහම් කොටස් අන්තර්ගත වෙලා ඇති. ධර්ම අවබෝධය සඳහා යම් තාක් දුරකට මේක වටිනවා ඇති, බලපානවා ඇති කියලා අපිට මේකේ නම කියවනකොටමනේ සද්ධර්ම රත්නාවලිය කියලා කියනකොටම සද්ධර්ම කියනකොටම ඔන්න අපි මතකයට එනවා අපේ ආගම. එතකොට අපේ ආගම දර්ශනීය මතකයට එනවා. එතකොට එතනින් එහාට පැහැදිලි මේක සාමාන්‍යයෙන් අපේ ආගමත් එක්ක යන එහෙම නැත්නම් අපේ ආගමේ හරයත් එක්ක යන එහෙම නැත්නම් අපේ ආගමේ ගොඩක් වැදගත් කියලා හිතන ධර්ම කොටස් අන්තර්ගත වෙලා තියෙන පොතක් කියලා කියන්න අපිට ඔළුවට එනවා මේ පොතේ නම කියවනවත් එක්කම. එතකොට ඒ සද්ධර්මාවලිය හුදු ධර්ම කරුණුම සංග්‍රහ කොට දක්වන ග්‍රන්ථයක්ම නොවේ. දැන් ඇත්තටම දැන් පොතේ නාම මාත්‍රිකව ගත්ත ගමන්ම සද්ධර්ම රත්නාවලිය කියපු ගමන්ම අපේ ඔළුවට ධර්මය ආවට විශේෂයෙන්ම මේක මේ හුදු ඒ කියන්නේ අර සාමාන්‍ය ධර්ම කරුණු විතරක්ම එකතු කරලා ලියපු ග්‍රන්ථයක් කියලා අපිට පිළිගන්න බෑ. මොකද හේතුව තමයි සද්ධර්ම රත්නාවලිය සාමාන්‍යයෙන් දැන් අපි මේක ධර්ම පොතක් විදිහට ගත්තොත් ඇත්තටම මේක ඇතුළේ තියෙන ධර්මය විතරක්ම නෙවෙයි. එතනින් එහාට ගියපු ලොකු සංස්කෘතියක් තියෙනවා. එතනින් එහාට ගියපු ලොකු පරාසයක කතා කරලා තියෙන පොතක් තමයි මේ සද්ධර්ම රත්නාවලිය කියලා කියන්නේ. තවත් එක හුදු ආගමික ග්‍රන්ථයක් විතරක්ම නෙවෙයි. ධර්ම කරුණු විතරක් එකතු කරපු පොතක් විතරක් නෙවෙයි.
දැන් එතනින් ඔයාලා වැරදි අවබෝධයකට එන්න එපා මේක ධර්ම කරුණු එකතු කරලා තියෙන පොතක් නෙවෙයි කියලා නෑ. එහෙම නෙවෙයි කියන්නේ මේකේ ධර්මයේ තමයි අන්තර්ගත වෙලා තියෙන ගොඩක් වෙලාවට මිනිස්සුන්ට ගන්න පුළුවන් උපදෙස් මිනිස්සුන්ට දීලා තියෙන අවවාද. ඒතුළු එදිනදා ජීවිතයේදී මිනිස්සුන්ගේ ජීවිතය සාර්ථක කරගන්න අවශ්‍ය වෙන්නා වූ ධර්ම අවවාද. මෙන්න මේ වගේ දේවල් තමයි මේ ග්‍රන්ථය තුලම සඳහන් වෙලා තියෙන්නේ. හැබැයි මේක අර හුදු ධර්ම කරුණු විතරක්ම සංග්‍රහ කරපු පොතක් නෙවෙයි. එතනින් එහාටත් යම්කිසි පරාසයක විහිදලා තියෙනවා. මේ බෞද්ධ සාහිත්‍යයේ ප්‍රකට කතාවස්තු කොටසක් රසවත්ව ඉදිරිපත් කරන අතර ඒ කතාවස්තු මගින් ධර්ම කරුණු පිළිබඳව අසන්නාගේ අවධානය යොමු කරන අයුරින් ධර්ම ග්‍රන්ථයක්සේ සැලකිය හැකිය. ඉතින් ඇත්තටම ඔයා පෙළ දහම අධ්‍යයනය කරලා තියෙනවා නම් ඒකට ඔයාලගේ බෞද්ධ දර්ශනය අධ්‍යයනය කරලා තියෙනවා නම් මේ බෞද්ධ දර්ශනයත් එක්කම එන කතාවස්තු කිහිපයක් තියෙනවානේ. ජාතක කතා කියලා අපිට කොටසක් තියෙනවා, චරිත කතා කියලා අපිට කොටසක් තියෙනවා, ඉතින් හරියම උපදේශ කතා කියලා තව කොටසක් තියෙනවා. ඔන්න ඔය වගේ ධර්මයත් එක්ක යන අපේ ධර්මය හා සම්බන්ධ තව තවත් කොටස් ගොඩක් තියෙනවා. එතකොට මෙන්න මේ කියපු ඔය කතාවස්තු එහෙම නැත්නම් චරිත කතා හරි මොනවා හරි ඔය ජාතක කතා හරි මොනවා හරි ඒ කතාවස්තු මගින් ධර්ම කරුණු පිළිබඳව අසන්නාගේ අවබෝධය යොමු කරන අයුරින් ධර්ම ග්‍රන්ථයක්සේ සැලකිය හැකිය. විශේෂයෙන් මුලින්ම වාට කියන්න ඕන සද්ධර්ම රත්නාවලිය ගැන කතා කරනකොට අපි දැන් මේ සෙට් එකක්ම ලියවෙනවා. පොත් සෙට් එකක්ම මේ සම්භාව්‍ය සාහිත්‍යයට අදාළව අපිට පොත් ගොඩක් තියෙනවානේ. බුත් සරණ කියලා එකක් තියෙනවා, මාවතුර තියෙනවා, සද්ධර්ම රත්නාවලිය. එතකොට සද්ධර්මාලංකාරය මෙන්න මේ වගේ සම්භාව්‍ය සාහිත්‍ය කියනකොට අපේ ඔළුවට එන ග්‍රන්ථ නාම කිහිපයක් තියෙනවා. දැන් එතනොත් මේ සද්ධර්ම රත්නාවලිය කියලා කියන්නේ විශේෂයෙන්ම මෙන්න මේ පොත් සෙට් එකම ලියන්නේ. ඒ කියන්නේ මම ඔය කිය පොත් නාමාවලියම බොහෝ අවස්ථාවලදී ලියන්නේ හාමුදුරන් වහන්සේලා තමයි ප්‍රධාන තැනක් ගන්න. ඒක මේ පොතක් ලියන්නේ ඔයාලා දන්නවා හාමුදුරුවෝ නමක්නේ. ඒ කොහොම වුණත් මෙන්න මේ වගේ මේ සද්ධර්ම රත්නාවලිය වගේ ධර්ම ග්‍රන්ථ රචනා කරනකොට ඒ කතුවරුන්ගේ තිබිච්ච අරමුණ ඉස්සරහට අපිට හම්බ වෙවි. මම දැන් මුලින්ම වචන මාත්‍රිකව කියලා ඉන්නම්. විශේෂයෙන්ම මෙයාලගේ අරමුණ තමයි ධර්මය පිළිබඳව නැත්නම් ධර්මයේ sannivedanaya කිරීම. එතනදී මෙයාලා මේ පොත ලියන කාලය ගත්තට පස්සේ මේ පොත ලියන කාලවකවානුව ගත්තට පස්සේ සමාජයේ ඉන්න හැම කෙනාම 100%ක් ඒ කියන්නේ හැම කෙනාම උගත්තු නෙවෙයි. හැම කෙනාටම අකුරු කියවන්න බෑ. ඒකට අකුරු කියවන්න බැරි අයත් ඉන්නවා, පුළුවන් අයත් ඉන්නවා. කොහොම වුණත් මෙන්න මේ පොත් සම්භාව්‍ය සාහිත්‍ය කියන මෙන්න මේ පොත් ගත්තට පස්සේ මේ සද්ධර්ම රත්නාවලිය වගේ පොත් ගත්තට පස්සේ මේක ගොඩාක් සුවිශේෂී. හේතුව තමයි මෙන්න මේ සද්ධර්ම රත්නාවලිය කියන පොතත් කියවලා අපිට තේරුම් ගන්න පුළුවන් එක පස්සකින්. හරි. ඒක එහෙම කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට සද්ධර්ම රත්නාවලිය පොත දුන්නොත් ඔයාට අපිට අර අර්ථ තෝරගන්න ටිකක් අමාරුයි තමයි. හැබැයි ගැටලුවක් නැහැ. අපිට යම් තාක් දුරකට දැන් මේක ලිය තත්කාලීන ඒ කියන්නේ සමාජයේ භාවිතාන භාෂාවත් එක්කනේ දැන් අද කාලේ අපිට මේ භාෂාව තෝරගන්න අමාරු වුණාට එදා කාලේ පාවිච්චි කරපු භාෂාවෙන් තමයි මේක ලියන්නේ. එතකොට එදා කාලේ අපි කතා කරොත් තින් තත්කාලීන සමාජය ගැන කතා කරොත් තින් ඒ කියන්නේ මේ ග්‍රන්ථයේ ලියවෙන කාලේ අපි කතා කරොත් තින් ඇත්තටම මේ ග්‍රන්ථය සද්ධර්ම රත්නාවලිය කියන එක කියවලා පුළුවන් රස විඳින්න. ඒ වගේම තමයි ඔයා හිතන්නකෝ අකුරු කියවන්න ලියන්න බැරි කෙනෙක්. ඒ කියන්නේ අක්ෂර පිළිබඳව අවබෝධයක් නැති කෙනෙක්, භාෂාව පිළිබඳව, ඒ කියන්නේ මේ ලිඛිත භාෂාව පිළිබඳව අවබෝධයක් නැති කෙනෙක්. හරි. එහෙම කෙනෙක්ට පුළුවන් කවුරු හරි කෙනෙක් මේ ළඟ තියාගෙන මේ පොත කියවුවොත් මේ කියවන එක කියන්නේ අහගෙන ඉඳලා මේ පොත අධ්‍යයනය කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ මේ පොතේ තියෙන මේ ධර්ම කරුණු ලබා ගන්න, ධර්ම අවබෝධය ලබා ගන්න, ඒකට ධර්ම උපදේශනා ලබා ගන්න මේ පොතෙන් කියවෙන හරය ලබා ගන්න පුළුවන්. එතකොට කියවලත් පුළුවන්. ඒ කියන්නේ කියවීමනුත් පුළුවන්, අහන් ඉඳීමනුත් පුළුවන්. ඔන්න ඕක ඇත්තම සුවිශේෂී කාරණාවක් මේ සද්ධර්ම රත්නාවලිය ගත්තට පස්සේ විශේෂයෙන්ම මේ පොත් ලියවලා තියෙන්නේ මේ සද්ධර්ම රත්නාවලිය වගේ පොත් ලියවිලා තියෙන්නේ පාඨක ශ්‍රාවකයෝ අරබයක්. පාඨක ශ්‍රාවකයෝ සාමාන්‍යයෙන් අපි කතා කරන නව කතාවකට නම් ඉන්නේ එක්ක පාඨකයෝ, අපි හිතමු රසිකයෝ කියලා. හරි. එතනින් එහෙම තමයි අපි කතා කරන්නේ. හැබැයි මේ කොටස ගැන අපි කතා කරනකොට විශේෂයෙන්ම අපි ඔළුවේ තියාගන්න ඕන මේව සාමාන්‍ය පාඨක ශ්‍රාවකයෝ අරමුණු කරගෙන ලියවෙච්ච පොත් තමයි. එතකොට මේක ධර්මයත් එක්ක යන පොතක්. එතකොට විශේෂයෙන්ම මේක ධර්ම ග්‍රන්ථයක් නම් මේකේ තියෙන විශාල ධර්ම දේශනාවක් වගේ දෙයක්. ඒ කියන්නේ ඔයාලා සාමාන්‍යයෙන් හිතලා බලන්න ස්වාමින් වහන්සේ නමක් සාමාන්‍යයෙන් ධර්මයේ දේශනා කරන්නේ කොයි ආකාරයකින්ද? අන්න ඒ ආකාරයෙන් ධර්ම දේශනා ශෛලිය පාවිච්චි කරපු අවස්ථාව උන්ට අපිට හඳුනා ගන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් කිසිම කම්මැලි කමක් නැතුව ධර්ම දේශනාවක් අහනවා වගේ අහගෙන ඉඳලා රස විඳීමේ තේරුම් ගැනීමේ හැකියාව මෙතනදී තියෙනවා. ඒ වගේම තමයි කියවන පුද්ගලයෙක් නම් පොතක් කියවන ආකාරයෙන් කියවලා ඒ අවශ්‍ය අවබෝධය ගන්නත් රස විඳීමේ හැකියාවත් මේකේ තියෙනවා. ඔන්න ඕක තමයි ඇත්තටම මේකේ තියෙන සුවිශේෂී ලක්ෂණ.
හරි. එතකොට ඒ වගේම තමයි සද්ධර්ම රත්නාවලිය රචනා කළ කතුවරයා පිළිබඳ සම්පූර්ණ විස්තරයක් සොයා ගැනීම ඉතාම අපහසුයි. ඒ කියන්නේ අපිට කතුවරයා පිළිබඳව කතා කරනකොට විශේෂයෙන්ම අපි දන්නවා අපි නාම මාත්‍රිකව කියන ග්‍රන්ථයේ අවසානයේන පාලි ගාථාවට අනුව ධර්මසේන කියන හාමුදුරුවමක් තමයි මේ පොත රචනා කරලා තියෙන කියලා අපි කියනවා. හැබැයි අපිට අර නිට්ටාවටම ටක්කෙටම කියන්න පුළුවන් හැකියාවක් නැහැ ධර්මසේන හාමුදුරුවම තමයි ලියලා තියෙන්නේ කියලා. එහෙම කියන්න පුළුවන්. හැබැයි මේ ධර්මසේන හාමුදුරුව පිළිබඳව අපිට ලොකු නිගමනයකට එන්න, ඒ කියන්නේ ලොකු විස්තරයක් හොයාගන්න හැකියාවක් නැහැ. මොකද මේ ධර්මසේන හාමුදුරුව පිළිබඳව එහෙම නැත්නම් ධම්මසේන හාමුදුරුව පිළිබඳව ඇත්තටම මේ ගොඩක් දුර්ලභයි විස්තර. එහෙම නැත්නම් දුර්ලභයි ගොඩක් විස්තර. අන්න ඒක හින්දා කොහොම වුණත් මේ පොත රචනා කරලා තියෙන්නේ අපි මේ කතා කරන ධර්මසේන ධම්මසේන කොහොම හරි මේ ධර්මසේන කියලා අපි කතා කරන්නේ මේ ධර්මසේන හාමුදුරුව තමයි ලියලා තියෙන්නේ. එතකොට මේ ග්‍රන්ථයේ ඇතුළත් වන භාෂා රීතිය පිළිබඳව විමසන විට කතුවරයා දඹදෙන යුගයේ පමණ ජීවත් වන්නට ඇතැයි සැලකිය හැකිය. හරි. දැන් අපි පොතේ නම දන්නවා සද්ධර්ම රත්නාවලිය නේ පොතේ නම දන්නවා. පොතේ අන්තර්ගතය අපි දන්නවා යම් තාක් දුරකට මේකේ අන්තර්ගත වෙලා තියෙන ධර්ම කරුණු. ඕන දැන් අපි පොතේ අන්තර්ගතයක් දන්නවා. ඒතර පොතේ කතුවරයත් අපි දන්නවා ධම්මසේන කියලා හාමුදුරුවනේ තමයි මේ පොත ලියන්නේ. හරිද අපි කතුවරයත් දන්නවා. ඒතකොට දැන් අපි හොයාගන්න ඕන මේ පොත ලියවිලා තියෙන්නේ මොන කාල සීමාවේද මොන යුගයේද කොයි කාලෙද මේ පොත ලියවිලා තියෙන්නේ කියන කාරණය. එතකොට ඇත්තටම අපිට සාමාන්‍යයෙන් මොකක් හරි ලියවිල්ලක් ගත්තට පස්සේ ඒ ලියවිල්ලේ තියෙන භාෂාව පොතක් හරි මොකක් හරි ඕන දෙයක් මේ ලියවිලා තියෙන ලියවිල්ලට අනුව භාවිතා කරලා තියෙන භාෂාවට අදාළව අපිට කාලය නිගමනය කිරීමේ හැකියාව තියෙනවා. එතකොට මේ ග්‍රන්ථ පරිශීලකයෝ නැත්තම් ග්‍රන්ථය අධ්‍යයනය කරපු උගත්යයි සම්මත පිරිස මේ පොත අධ්‍යයනය කරලා පොතේ කාලය පිළිබඳව අවධානය යොමු කරනකොට ඒ අය මේකේ තියෙන භාෂා ලක්ෂණ භාෂාව වගේ දේවල් සැලකිල්ලට අරගෙන මේකේ කාලය නිගමනය කරනවා. ඒ නිගමනයන්ට අදාළව ධම්මසේන හාමුදුරුවෝ කියන මෙන්න මේ යතිවරයාණන් වහන්සේගේ මෙන්න මේ සද්ධර්ම රත්නාවලිය කියන පොත ලියවිලා තියෙන දඹදෙණි යුගයේ විතර කියලා තමයි කියන්නේ. හේතුව තමයි දඹදෙණි යුගයේ තිබිච්ච භාෂා ලක්ෂණත් මේ සද්ධර්ම රත්නාවලිය කියන ග්‍රන්ථය තුළ සඳහන් වෙලා තියෙන භාෂාවේ ලක්ෂණත් දෙකම එක හා සමානයි, එක සමගාමීව තමයි යන්නේ. එතනදී නිගමනයකට එනවා මේ කතුවරයා දඹදෙණි යුගයේ තමයි අනිවාර්යෙන් වැඩ වාසය කරන්න ඇත්තේ කියලා. එතකොට දැන් ඔන්න අපිට යම්කිසි දල අදහසක් තියෙනවා පොත ලියවිලා තියෙන්නේ දඹදෙණි යුගයේ කියන කාරණය පිළිබඳව. එතකොට දැන් ඔයා හිතලා බලන්න මේ පොත දැන් අපි ඇත්තටම අද සම්භාව්‍ය සිංහල ගද්‍ය සාහිත්‍යයට අදාළව සද්ධර්ම රත්නාවලිය අධ්‍යයනය කරනවා නම් ඔයාලට ඉස්සරහට තේරෙවි වචනයක් පාසා සමහරවිට අපිට නොතේරෙන්න ඉඩ තියෙනවා. මොකද හේතුව තමයි භාෂාව සංකීර්ණ වැඩි. ඒ කියන්නේ අපි මේ කතා කරන භාෂාව දැන් මම මේ ඔයාලගේ ඉස්සර කතා කරන භාෂාව ඒ තරම් ලොකුවට සංකීර්ණ නැහැ. ඒකට හේතුව තමයි ඔයාලා සහ මම මේ කතා කරන්නේ අපි ඔක්කොම කතා කරන්නේ එක හා සමගාමී භාෂාවක්. එතකොට හැබැයි මේ පොත් ලියවිලා තියෙන සිංහල භාෂාව ටිකක් සංකීර්ණයි. මොකද හේතුව තමයි භාෂාවක් කියලා කියන්නේ හැමදාම එකම තැන එකම විදිහට තියෙන දෙයක් නෙවෙයි. භාෂාව කියලා කියන්නේ පරිණාමය වෙන දෙයක්, දියුණු වෙන දෙයක්. එතකොට ඒක වෙනස් වෙන දෙයක්. එතකොට කොහොම වුණත් සිංහල සම්භාව්‍ය සාහිත්‍යය ගත්තට පස්සේ ඒක අපිට ඒ කියන්නේ මේ දැන් මේ 2025 ඉන්න අපිට ඇත්තම තේරුම් ගන්න අමාරුයි. මේ භාෂාව ඇත්තටම අපි ඒකට කියන්නේ පවා පොත් තෝරනවා කියලා. පොත් තෝරනවායි කියලා කියන්නේ අර්ථය පැහැදිලි කිරීම. එතකොට අපි මේ සම්භාව්‍ය වචනයෙන් මේ කියනවා අපිට මේ සද්ධර්ම රත්නාවලිය වගේ දේවල් කියවලා යම්කිසි අවබෝධයකට එනවා නම් ලොකු දැනුමක් තිබිය යුතුයි. ඒක වෙනමම කරන්න ඕන වැඩක්. මොකද හේතුව තමයි වචනෙන් වචනට අපිට අර්ථය තෝරන්න සිද්ධ වෙනවා. අපිට තේරෙන දේවල් ගොඩාක් අඩුයි. හේතුව තමයි අපේ භාෂාව. ඒ කියන්නේ අපි මේ වර්තමානයේ කතා කරන භාෂාව සහ ඒ අතීතයේ තිබිච්ච භාෂාව අතර ඒ කාල පරාසයේ තියෙන හිඩස. මොකද හේතුව තමයි පරිණාමය වෙච්ච භාෂාවක් අපි දැන් අල්ලගෙන කතා කරනවා. අතීතයේ තිබිච්ච තැන ඉඳලා වර්තමානයේ දක්වා මේ තියෙන අවකාශයේ භාෂාව පිළිබඳව අපිට අවබෝධයක් නැතිකම හින්දා මේ වගේ භාෂාව, ඒ කියන්නේ මේ සම්භාව්‍ය සිංහල සාහිත්‍ය වගේ සාහිත්‍ය අධ්‍යයනය කිරීමේදී ඒක ඔයාලට හොඳටම තේරෙයි. ඉස්සරහට මම මේක උද්දෘතයෙන් කියනකොට ඔයාලට තේරෙවි මොකක්ද මේ කියන්නේ. මේක තේරෙන්නේ නැහැනේ වගේ අදහසක් ඒවි ගණන් ගන්න එපා. එහෙම තමයි හේතුව තමයි මේ වගේ භාෂාවල්, ඒ කියන්නේ මේ සම්භාව්‍ය සිංහල සාහිත්‍ය කියලා කියද්දි සාමාන්‍යයෙන් සංකීර්ණ වැඩි. ඒ නිසා ඒක ලොකුවට හිතන්න එපා. මෙතනදී අපි කරන්නේ භාෂාව තේරීමක් නෙවෙයි, අර්ථ තේරීමක් නෙවෙයි. මෙතනදී අපි කරන්නේ උද්දුදු ටිකක් පාඩම් කරගෙන මේ සද්ධර්ම රත්නාවලිය කියන ග්‍රන්ථයේ සඳහන් වෙලා තියෙන රචනා ශෛලිය පිළිබඳව නැත්නම් මේ
ඔව් රචනා ශෛලිය පිළිබඳව කතා කලාව පිළිබඳව අධ්‍යයනය කිරීමක් තමයි සිද්ධ කරන්නේ. ඒක මුලින්ම කියලා තියන්න හේතුව තමයි සාමාන්‍යයෙන් ඔයාලා ඉස්සරහ කරගෙන යනකොට උද්දෘත වගේ දේවල් හම්බ වෙනකොට මේ උද්දෘතයේ තේරුම මොකක්ද මේකේ තේරුම මොකක්ද කියලා ඔයාලට ගැටලුවක් මතුවේයි. ඉතින් ඒවට උද්දෘතවල තේරුම හොයන්න නම් ඔයාලා සෑහෙන කාලයක් යයි පොත් අරගෙන වෙනම කරන්න ඕන දෙයක්. ඒ හින්දා ඒක ඔළුවේ තියාගන්න ලොකුවට ගැටලුවක් නැහැ. මේ හැම වචනයක්ම 100%ක් නොතේරුණා කියලා එතන කිසිම ගැටලුවක් නැහැ. ඔයාලට සාමාන්‍යයෙන් මම මේ කියන අදහසත් එක්ක මේකේ තියෙන උද්දෘත වලින් කොටසක් කටපාඩම් කරගෙන මම මේ කියන කතන්දරේ පැහැදිලි කරගෙන විභාගයට මුහුණ දෙන්න පුළුවන් නම් ඒකට ඔයාලට ඇත්තටම මම හිතන්නේ ඒ දැනුම ප්‍රමාණවත්. එතනින් එහාට ඔයාලට වෙලාව තිබ්බොත් අනිවාර්යයෙන්ම එතනින් එහාට ඔයාලට පුළුවන් මේ දේවල් අධ්‍යයනය කරලා සාමාන්‍යයෙන් මේ සම්භාව්‍ය සාහිත්‍ය පිළිබඳව ප්‍රවීණයෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ දේවල් ඉස්සරහට භාවිතා කරන්න පුළුවන්. හරි ඒකට වෙනම කාලයක් වැය වෙනවා හැබැයි. හරි ගැටලුවක් නැහැ. මේ දේවල් අපි අමතර කතා. හරි මේ දේවල් අමතක කරන්නකො. කොහොම වුණත් අපි දැන් කතා කරමින් හිටියේ ධර්මසේන හාමුදුරුවෝ මේ පොත රචනා කරලා තියෙන්නේ දඹදෙණි යුගයේ විතර කියලා නිගමනයන් වල සඳහන් වෙලා තියෙනවා කියලා. ඒකට ධර්මසේන හිමියන්ගේ නම සඳහන් වන්නේ මයුරපාද හිමියන්ගේ නමට අනතුරුවය. මයුරපාද හිමි පූජාවලියේ නැමැති ප්‍රසිද්ධ ධර්ම ග්‍රන්ථයේ කතුවරයයි. ඒ හිමියන් පූජාවලිය රචනා කරන ලද්දේ දඹදෙණි යුගයේ විසූ දෙවන පැරකුම්බා රජ දවස බව පූජාවලියෙහිම සඳහන් වේ. රයිට් හරි. දැන් අපි හොයන්නේ මේක ඇත්තම දඹදෙණි යුගයේද ලිය වෙලා තියෙන්නේ කියන කාරණය. එතකොට මේ විශේෂයෙන්ම දැන් ධර්මසේන හාමුදුරුවන්ගේ නම සඳහන් වෙලා තියෙන්නේ මයුරපාද හිමියන්ගේ නමට පස්සේ. එතකොට මේ කවුද මයුරපාද හාමුදුරුවෝ කියලා කියන ඔයාලා දන්න පූජාවලිය කියලා කියන්නේ මේ වගේ පොතක්. ඒකට පූජාවලිය ගත්තට පස්සේ පූජාවලියේ කතුවරයා තමයි මේ මයුරපාද හාමුදුරුවෝ කියලා කියන්නේ. ඒකට පූජාවලිය සඳහන් වන ආකාරයට මේ පූජාවලිය ලියන්නේ දෙවන පැරකුම්බා රජතුමාගේ රාජ්‍ය කාලයේ. එතකොට විශේෂයෙන්ම ඒ කියන්නේ දඹදෙණි යුගයේ. එතකොට නිකාය සංග්‍රහයේ එන කතුවරුන්ගේ පිළිබඳ නාම ලේඛනයේ පූජාවලිය කර්තෘ වන මේ මයුරපාද හිමියන්ට අනතුරුව ධර්මසේන හිමියන්ගේ නමද ඇතුළත් වීමෙන් පැහැදිලි වන්නේ මේ හිමියන් මයුරපාද හිමියන් හා සමකාලීනයක වන බවයි. ඒක නිකාය සංග්‍රහය ගත්තට පස්සේ ඔය කතුවරුන්ගේ නාම ලේඛනය ගත්තට පස්සේ මේ ධර්මසේන හාමුදුරුවන්ගේ නම සඳහන් වෙලා තියෙන්නේ පූජාවලියේ කර්තෘ මයුරපාද හාමුදුරන් වහන්සේගේ නම සඳහන් වීමෙන් පස්සේ. එතකොට ඔන්න අදහසකට එන්න පුළුවන්. අපි අර භාෂා ලක්ෂණ බැලුවට පස්සේ අපිට අදහසකට එන්න පුළුවන් වුණා මේක ලියවිලා තියෙන දඹදෙණි යුගයේ වෙන්න ඇති කියලා. නිගමනයකට එන්න පුළුවන් වුණා. එතකොට ඔය නිකාය සංග්‍රහයේ ගත්කතුවරුන්ගේ නාම ලේඛනය ගත්තට පස්සේ මයුරපාද හාමුදුරුවන්ගේ නමත් එක්කම මේ ධර්මසේන හාමුදුරුවන්ගේ නමත් තිබීම වගේ පැහැදිලිවම අපිට කියන්න පුළුවන් මේ දෙන සමකාලීනයෝ වෙන්න ඇති. නෑ සමකාලීනයෝ වෙන්න ඇතිනේ සමකාලීනයෝ. ඉතින් සමකාලීනයෝ නම් පැහැදිලිවම පූජාවලියේ කියලා තියෙනවා දෙවන පැරකුම්බා රජදවස් තමයි පූජාවලිය ලියන්නේ මයුරපාද හාමුදුරුවෝ කියලා. එතකොට ඒ කියන්නේ මේ දඹදෙණි යුගයේ කියලා. එතකොට ඔන්න අරයත් එක්ක කියන්නේ මේ කවුද මයුරපාද හාමුදුරුවොත් එක්ක සමකාලීනයෙක් නම් ධර්මසේන හාමුදුරුවෝ කියන්නේ ආය කතාවක් නෑ. දඹදෙණි යුගයේ තමයි එහෙනම් අනිවාර්යයෙන්ම මේ අපි කතා කරන සද්ධර්ම රත්නාවලියත් ලිය වෙලා තියෙන්නේ. එතකොට ඒ අනුව ධර්මසේන හිමියෝ දඹදෙණි යුගයේ විසූහයි නිගමනය කිරීම උචිත වේ. හරි. එතකොට දැන් ඔය කිව්වා වගේ මේ ධර්මසේන හාමුදුරුවෝ දඹදෙණි යුගයේ වසන් නැති වැඩ වාසය කරන්න නැති කියලා අපිට හිතන්න පුළුවන්, පැහැදිලි කරගන්න පුළුවන්. ධර්මසේන හිමියන් පිළිබඳ වතගොත සැගවී පැවතුනද ඒ හිමියන්ගේ ධර්ම ඥානෙ, භාෂා විශාරදත්වය, රචනා කෞශල්‍ය සහ රසවත්ව කතා පුවත් කීමේ ශූරතාව සද්ධර්ම රත්නාවලියෙන් මනවින් හෙළි කෙරේ. එතකොට ගත්තට පස්සේ සද්ධර්ම රත්නාවලිය අධ්‍යයනය කරලා තියෙනවා නම් අධ්‍යයනය කරනවා නම් ඔයාට තේරෙනවා ඇති ධර්මසේන හාමුදුරුවෝ කියලා කියන්නේ කොයිතරම් සාමාන්‍යයෙන් අර ඥානාන්විත එහෙම නැත්නම් කොයිතරම් අර පාණ්ඩිත්වයෙන් යුක්තද කියලා අපි සාමාන්‍යයෙන් කියන්නේ අන්න ඒ වගේ කොයිතරම් දැනුමකින් යුක්ත ස්වාමින්වහන්සේ නමක්ද හාමුදුරුවෝ නමක්ද කතුවරයෙක්ද කියන කාරණය ඔයාලට තේරිලා ඇති. ඒකෝට මේ සද්ධර්ම රත්නාවලිය අධ්‍යයනය කරනකොට ධර්මසේන හාමුදුරුවන්ගේ ඥානය පිළිබඳවත් අපිට අධ්‍යයනය කරන්න පුළුවන්. භාෂාව පිළිබඳව ඒ ප්‍රගුණත්වය නැත්නම් භාෂා දැනුම පිළිබඳව. එතකොට අර සාමාන්‍යයෙන් ධර්ම ඥානය විතරක් නෙවෙයි භාෂා ඥානය පිළිබඳවත් යම්කිසි අවබෝධයකට එන්න පුළුවන්. ඒ කියන්නේ භාෂාව පිළිබඳවත් අර තත්කාලීන කතුවරුන්ට එහා ගියපු සමහර වෙලට එහෙම නැත්නම් ඒ සමගාමී විශාල දැනුම් පරාසයක හිටපු හාමුදුරුවෝ නමක් තමයි මේ ධර්මසේන හාමුදුරුවෝ කියලා කියන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ ධර්මසේන හාමුදුරුවන්ගේ රචනා කෞශල්‍ය, රචනා ශෛලිය ගත්තට පස්සේ ඒක උන්වහන්සේට මාවේනිකයි. උපමා වගේ දේවල් අධ්‍යයනය ඔයාලට මතක් වෙනවා ඇති සාමාන්‍යයෙන්
ඒ වගේ දේවල් අධ්‍යයනය කරනකොට පැහැදිලි රචනා ශෛලිය කොහොමද කියන කතන්දරය. ඒ වගේම තමයි සාමාන්‍ය රසවත් කතා පුවත් කීමේ ශූරතාවය සද්ධර්ම රත්නාවලිය මැනවින් හෙළි කරේ. දැන් මේ කාරණේ ඇත්තටම දැන් අපි ඔය කතා කරන බුත්සරණ සහ සද්ධර්ම රත්නාවලිය වගේ මේ පොත් දෙක කම්පෙයාර් කරෝතින් පොත් දෙක අපි සාමාන්‍යයෙන් විමසලා බැලුවොතින් බුත්සරණ කියන කාරණයම විශේෂයෙන්ම සද්ධර්ම රත්නාවලියත් කියනවා. හැබැයි බුත්සරණ කියන වඩා ගොඩක් ලස්සනට ගොඩක් අර අහන් ඉන්න කෙනාට ප්‍රියමනාපව අහන් ඉන්නත් කියවන කෙනාට අර කිසිම කම්මැලිකමක් නැතුව නීරස භාවයකින් තොරව කියවන්න පුළුවන් හැකියාව ලැබෙන ආකාරයෙන් මේ අපි මේ කතා කරන සද්ධර්ම රත්නාවලිය ධර්මසේන හාමුදුරුවෝ ලියලා තියෙනවා. බුත්සරණත් එක්ක අපි මේ කම්පෙයාර් කරලා බැලුවොත් අපි ඉස්සරහට ඒ වගේ දේවල් පොඩි පොට්ටියක් හම්බ වෙවි. එතනින් ඔයාලට මම මේ කියන කතන්දරේ තේරෙයි. විශේෂයෙන්ම මෙන්න මේ පොත අධ්‍යයනය කරනකොට රසවත්ව කතාපුවත් කීමේ ශූරතාවයක් ධර්මසේන හාමුදුරුවෝ ගාව නැත්නම් සද්ධර්ම රත්නාවලියේ මැනවින් හෙළි කරනවා. ධර්මසේන හාමුදුරුවෝ ගාව තිබ්බා කියන කාරණය ඒ වගේ කෞශල්‍යයක්. ඒ වගේම තමයි ඒ විතරක් නෙවෙයි බොහෝ පැරණි සිංහල ගත් කතුවරුන්ට වඩා ඉස්මතු වී පිරෙන විශේෂ ලක්ෂණයක්ද ඒ හිමියන් කෙරෙන් පැවති බව පෙනේ. එනම් ගැමි ජීවිතයේ ඇසුරෙන් ලද අවබෝධය ග්‍රන්ථ රචනයේදී මුල් කර ගැනීමයි. විශේෂයෙන්ම ඔයා මේ ග්‍රන්ථ අධ්‍යයනය කරලා තිනවා සිංහල සම්භාව්‍ය සාහිත්‍ය. මෙන්න මේ සද්ධර්ම රත්නාවලිය ගත්තට පස්සේ සද්ධර්ම රත්නාවලියේ තියෙන බොහෝ වචන ඒ කියන්නේ භාෂාව සාමාන්‍යයෙන් යන්නේ ගොවිතැනත් එක්ක. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ගැමි ජීවිතයත් එක්ක ගොවිතැනත් එක්ක කිව්වොත් ඒක අඩුවක්. ගැමි ජීවිතයත් එක්ක තමයි යන්නේ. එතනදී සාමාන්‍ය ගොවිතැන් වගේ දේවල් වලට ලොකු මූලික ස්ථානයක් ලැබිලා තිනවා. එදිනෙදා ගැමි ජීවිතයේ තියෙන දේවල් තමයි අරගෙන තියෙන මුන්නහන්සේ උපමාවලට, රූපකවලට, විස්තර කිරීම වලට මෙන්න මේ වගේ දේවල් වලට අරගෙන තියෙන ගැමි ජීවිතයෙන් උකහා ගන්නාලද නැත්නම් ගැමි ජීවිතයෙන් ලබා ගන්නාලද භාෂා පරිචය තමයි ධර්මසේන හාමුදුරුවෝ භාවිතා කරන්නේ තමන්ගේ ස්වකීය ග්‍රන්ථය රචනා කිරීමේදී. එතකොට සාමාන්‍යයෙන් ගොඩක් කතුවරෝ ගැමි ජීවිතයේදී මේ ගැමි ජීවිතය වගේ දේවල් එතෙම නැත්නම් අර ගැමි ජීවිතයේදී එදිනදා භාවිතා වන්නා වූ භාෂා අවස්ථා චරිත වගේ දේවල් ඒ කියන්නේ ඒ වගේ ආරූඪ කිරීම මෙන්න මේ වගේ දේවල් ඒ කියන්නේ සරලව ගත්තොත් එහෙම ගැමි ජීවිතේන උපමා වගේ දේවල් රූපක වගේ දේවල් භාවිතා කරනවා අඩුයි. මොකද හේතුව තමයි හැම රචකයෙක්ටම තමන්ගේ ස්වකීය කෘතිය තුලින් තමන් නිර්මාණය කරන ග්‍රන්ථය තුලින් තමන්ගේ පාණ්ඩිත්‍යය තමයි පෙන්වන්න ඕනේ. ඒ කියන්නේ මම පොතක් ලියනවා නම් මම ඕකට ගැමි ජීවිතයක් ගාවගෙන මම නිකන් මේ එහෙම ලියන්නේ නැහැ. මම ලියන්නේ මට පුළුවන් සකල බලා ශිල්පයේම දාලා මට පුළුවන් සුපිරිම ආකාරයෙන් තමයි භාෂාව සුපිරියටම මේ ලයින් කරලා තමයි මම ලියන්නේ. ඒකට ඒ වගේ තමයි හැමෝම ලියන්නේ එහෙමයි. හැබැයි ධර්මසේන හාමුදුරුවන්ගේ එහෙම ලක්ෂණයක් නෙවෙයි තියෙන්නේ. ධර්මසේන හාමුදුරුවෝ සාමාන්‍යයෙන් මේක ගැමි ජීවිතයත් එක්ක බද්ධ කරගත්ත ග්‍රන්ථ රචනයක් තමයි අරගෙන යන්නේ. අන්න ඒක නිසාම එක අතකින් මෙන්න මේ සද්ධර්ම රත්නාවලිය වැදගත් වෙනවා. සද්ධර්ම රත්නාවලිය වැදගත් වෙනවා කියලා කියන්නේ ධර්මසේන හාමුදුරුවෝ වැදගත් වෙනවා කියන කාරණය. අවස්ථා නිරූපණ, චරිත නිරූපණ, ධර්මයේ විස්තර ආදීදී පමණක් නොව භාෂා ව්‍යවහාරයේදීද ඊට සාර්ථක ලක්ෂණ වන උපමා බහුල කොට දැක්වීම පමණක් වුවද ගැමි ජීවිතය පිළිබඳ ඒ හිමියන් තුළ පැවති අවබෝධය කොතරම් පුළුල් වූවක් දැයි පැහැදිලි කරයි. මම අර කිව්වා වගේ මේ සද්ධර්ම රත්නාවලියේ එන අවස්ථා නිරූපණ ටිකක් වෙනස්. ඒ වගේම තමයි චරිත නිරූපණ චුට්ටක් වෙනස්. වෙනස් කියලා කියන්නේ මේවා ඇත්තටම අර යථාර්ථවාදී එක පැත්තකින් සාමාන්‍ය ගැමි ජීවිතයේදී අපිට එදිනදා දැක ගන්න පුළුවන් අපිට එදිනදා හම්බ වෙන අවස්ථා තමයි මේකේ තියෙන්නේ. චරිත තමයි මේක තියෙන්නේ. ඒකෝර ධර්ම විස්තරත් එහෙමයි. ඒ විතරක් නෙවෙයි අපි සාමාන්‍යයෙන් භාෂා ව්‍යවහාරයේදී කියලා කියන්නේ අපි භාෂාව කතා කරනකොට භාවිතා කරන ඒ කියන්නේ භාෂා ව්‍යවහාරයේදී ඉතා සාර්ථක ලක්ෂණයක් වෙන උපමා බහුල කොට දැක්වීම මෙන්න මේ උපමා භාවිතා කරන උපමාත් දැන් මේකේ කොටස් වලට බෙදලා කතා කරන්න පුළුවන්. ඒ දවස් ගාණක් කතා කරනවා නම් ඊටත් එහා කතා කරන්න පුළුවන් උපමා ගොඩක් මේකේ තියෙනවා ඇත්තටම. ඒ හැම උපමාවක්ම වගේ අරගෙන තියෙන්නේ එදිනෙදා ගැමි ජීවිතයෙන්. අපිට එතනදී අඳුර ගන්න පුළුවන් ගොවිතැන සම්බන්ධයෙන්. ඒකට වෙළඳාම සම්බන්ධයෙන්. එතකොට ඔන්න ඔය වගේ පොත ගැන අධ්‍යයනය කරෝතින් ඔයාට උපමා ගැන කතා කරලා ඉවරයක් නැති තරම් උපමා මේකේ තියෙනවා. එතකොට අන්න ඒ වගේ හැම දෙයක්ම භාවිතා කරලා තියෙන මම අර මුලින් කිව්වා වගේ ගැමි ජීවිතය හා සම්බන්ධ භාෂාව භාවිතා කරමින් අවබෝධයේ පරිචය ලබා ගනිමින් තමයි එතනදී මේ හාමුදුරුවෝ තමන්ගේ පොතට එහෙම නැත්නම් තමන්ගේ ස්වකීය කෘතියට භාෂාව භාවිත කරලා තියෙන අන්නේ ආකාරයෙන් ඒකයි මේ කියන්නේ අවස්ථා නිරූපණ, චරිත නිරූපණ, ධර්ම විස්තර ආදීෙහිදී පමණක් නොව භාෂා ව්‍යවහාරයේදීද ඊටා සාර්ථක ලක්ෂණය වෙන උපමා බහුල කොට දැක්වීම පමණක් වුවද ගැමි ජීවිතය පිළිබඳව ඒ හිමියන් තුළ පැවති අවබෝධය කොතරම් පුළුල් වූවක් දැයි පැහැදිලි කරයි කියන කාරණය මම අර මුලින් විස්තර කරපු කාරණේ තමයි සඳහන් වෙලා තියෙන්නේ. එතකොට ඒ වගේම තමයි ධර්මසේන
හිමියන් තම ග්‍රන්ථය මගින් අසන්නාට ලෝකයට සමාජය හා පුද්ගලයා පිළිබඳ අපූර්ව අවබෝධයක් ලබා දෙන්නට ඒ වගේම තමයි කතා රසයෙන් ඔවුන් කුල්මත් කිරීමටත් ගොඩක් අවස්ථාවලදී උත්සාහ කරලා තියෙනවා. ඒ වගේම තමයි එහෙත් ඒ හිමියන් තම කෘතිය ලිවීමේ පරමාර්ථයසේ සඳහන් කරන්නේ ධර්මයේ ඉගැන්වීම. ධර්ම උපදේශය මගින් අසන්නාට කුසල අකුසල ධර්මයන් පිළිබඳව අවබෝධයක් ලබා දීම හා ඔවුන් සදහම් මගට යොමු කරවා ලීමය. දැන් එතකොට දැන් බලන්න ඔයා නිකමට හිතලා බලන්න මේ පොත ලියවිලා තියෙන්නේ සාමාන්‍යයෙන් එදිනදා අපිට හම්බ වෙන ගැමි ජීවිතයෙන් ලද ආభాෂයත් එක්ක තමයි ධර්මසේන හාමුදුරුවෝ පොත ලියන්නේ. එතකොට එයාගේ දැන් හිතන්න පුළුවන් සාමාන්‍යයෙන් ඒ වගේ පොතක් ලියන කෙනෙක්ගේ සාමාන්‍යයෙන් අරමුණ මොකක් වෙන්න ඇතිද වගේ අදහසකට අපිට එන්න පුළුවන්. මම හිතනවා මම මේ කියන කාරණේ පැහැදිලි ඇති කියලා. ඒතුළු මම ඒක ආයෙත් කියන්නම්. එතකොට විශේෂයෙන්ම ධර්මසේන හාමුදුරුවෝ දැන් මේක බණ කතාවක් කියලා ගත්තට ඇත්තටම මේකේ සඳහන් වෙලා තියෙන ගොඩක් වෙලාවට බණත් සඳහන් වෙලා තියෙනවා ධර්මයේ සඳහන් වෙලා තියෙනවා බොහෝ අවස්ථාවල. ඒතකොට ඊට එහා ගියපු කරුණු සඳහන් වෙලා තියෙනවා. කොහොම වුණත් විශේෂයෙන් මෙන්න මේ කාරණේ අහගන්න. කොයි තින් බෑනේ මේ. ආවේ. තප්පරයක් දෙන්නේ සිග්නල් ටිකක් අවුල් වගේ. හරි මෙන්න මේක අහගන්නකො. ධර්මසේන හිමියන් තම ග්‍රන්ථය මගින් අසන්නාට ලෝකයට සමාජය හා පුද්ගලයා පිළිබඳ අපූර්ව අවබෝධයක් ලබා දෙන්නටත් කතා රසයෙන් ඔවුන් කුල්මත් කිරීමටත් ගත් උත්සාහය මනාව පිළිබිඹු වේ. ඒකට ඒ කියන්නේ සාමාන්‍ය ධර්මසේන හාමුදුරුවෝ තමන්ගේ කෘතිය තුලින් අහන පුද්ගලයාටත් කියවන පුද්ගලයාටත් ලෝකය සමාජය සහ මේ පුද්ගලයා පිළිබඳව යම්කිසි දැනුමක් ලබා දෙන්න උත්සාහ කරනවා. ඒ වගේම තමයි මේ කතා රසය තුළින් ඕන්න කුල්මත් කිරීමට. ඒ කියන්නේ කතා කුල්මත් කරනවා කියලා කියන්නේ සාමාන්‍යයෙන් කිසිම කම්මැලිකමකින් තොරව අර පොතටම අලවලා තියාගන්න උත්සාහ කරා කියන කාරණේට අපිට පොත අධ්‍යයනය කරනකොට සාධක හම්බ වෙනවා. හැබැයි ඒ වුණාට ධර්මසේන හාමුදුරුවන්ගෙන් ඇහුවොත් එහෙම මේ ග්‍රන්ථය ලියවීම නැත්නම් මේ කෘතිය ලියන්න හේතුව මොකක්ද? එතකොට මේ කෘතිය ලිවීමේ පරමාර්ථය මොකක්ද කියලා ධර්මසේන හාමුදුරුවෝ මේ කෘතිය ලිවීමේ පරමාර්ථය විදිහට ඉදිරිපත් කරලා තියෙන්නේ ධර්මයේ ඉගැන්වීම. පැහැදිලිවම ධර්මසේන හාමුදුරුවන්ගේ මූලික අරමුණ තමයි ධර්මයේ ඉගැන්වීම. මොනවා මේක සඳහන් වෙලා තිබ්බත් ඒ කියන්නේ කොයිතරම් කතාවස්තු කොහොම විග්‍රහ කරලා තිබ්බත් ඒ විග්‍රහ කරන ධර්මය කොයි ආකාරයෙන් මොන රචනා ශෛලය භාවිතා කරලා විග්‍රහ කරලා තිබ්බත් මුන්නහන්සේගේ අරමුණ තමයි ධර්මයේ ඉගැන්වීම නැත්නම් ධර්මයේ sannivedanaya කිරීම. එතකොට ධර්මෝපදේශය මගින් අසන්නාට කුසල අකුසල ධර්මයන් පිළිබඳව අවබෝධයක් ලබා දීම. එතකොට මේක අහන පුද්ගලයාට හරි කියවන පුද්ගලයාට හරි කාට හරි තමන්ගේ පාඨක ශ්‍රාවකයාට කුසල සහ අකුසල ධර්මයන් පිළිබඳව අවබෝධයක් ලබා දීම සහ ඒ වගේම තමයි සදහම් මගට යොමු කරවීම. ඒ කියන්නේ අහන හෝ කියවන පුද්ගලයාට සද්ධර්මයේ පිළිබඳව කියලා දීලා කුසල කර්ම පිළිබඳව පැහැදිලි කරලා මේ අහන කෙනාව සදහම් මගට නිවැරදි මාර්ගයට ගැනීමට නැත්නම් නිවැරදි මාර්ගයට ගන්න දරන සූදානමක් තමයි නැත්නම් දරන ක්‍රියාකලාපයක් තමයි මේ කෘතිය තුලින් උන්වහන්සේ බලාපොරොත්තු වෙනවා කියලා කියන්නේ අරමුණ විදිහට පරමාර්ථය විදිහට ගත්තට පස්සේ ඒ බව පහත දැක්වෙන ප්‍රකාශ වලින් මනවින් පැහැදිලි වේ. දැන් මෙතන ප්‍රකාශයක් තියෙනවා සාමාන්‍ය හැම කතාවක්ම ඔයාලා දන්න පටාචාරා කතාවස්තුව පටාචාරා වහන්දෑගේ කතාවස්තුව ඔයාලා අධ්‍යයනය කරලා තියෙනවනේ. සද්ධර්ම රත්නාවලට අදාළව. ඉතින්ද ඔයාලට මතක ඇතිනේ ඒක පටන් ගත්තේ කොහොමද කියලා. ඒ වගේම තමයි මෙතනත් මේ තියෙන්නේ එසේ හේන් සත්පුරුෂයන් විසින් සද්ධර්ම රත්නාවලී නැමැති කැටපතින් සදහම් නැමැති මූණ බලා සීල සමාධි ආදී ගුණ සෝබණයෙන් හොබනේ මනවි. එතකොට අන්න ඒ ආකාරයෙන් සත්පුරුෂයන් විසින් සද්ධර්ම රත්නාවලී කැටපතින් මෙන්න මේ ඔන්න ඔහොම කියලා විස්තරයක් තියෙන. ඒ කියන්නේ මෙතන සරලම අදහස තමයි ධර්මය පිළිබඳව අවබෝධයක් ලබා ගැනීම. එතකොට ධර්මය පිළිබඳව අවබෝධයක් ලබාගෙන සද්ධර්ම අර සීල සමාධි වගේ ගුණයන් ප්‍රගුණ කිරීම තමයි මෙන්න මේ වගේ හැම කතාවක්ම පටන් ගන්නකොට දැන් මේක ඇත්තටම සද්ධර්ම රත්නාවලියේ එන එක්තරා කතාවස්තුවක ආරම්භක පාඩයක්. එතකොට හැම කතාවක්ම ගත්තාට පස්සේ කාලි කියන යකින්නේ කතාවස්තුව ගත්තත්, මට්ට කුණ්ඩලී කතාවස්තුව ගත්තත්, එතනින් එහාට අපි අහලා තියෙන පටාචාරා වහන්දෑගේ කතාවස්තුව ගත්තත් මොකක් ගත්තත් ආරම්භ කරන්නේ මෙන්න මේ වගේ ඡේදයකින්, මෙන්න මේ වගේ පාඩයකින්.
ඒකද උන්වහන්සේ ධර්මයේ පිළිබඳව කියලා දෙනවා වගේම ධර්මයේ පිළිබඳව කියලා දෙන එක අගට උන්වහන්සේගේ බලාපොරොත්තු මේ කතාවෙන් මොකක්ද යා කියන්න බලාපොරොත්තු වෙන්නේ මේ කතාවෙන් මොකක්ද සමාජයට දෙන්න තමන්ගේ ශ්‍රාවකයන්ට දෙන්න බලාපොරොත්තු වෙන්නේ කියලා ධර්මසේන හාමුදුරුවෝ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. එතකොට මේක අහන පුද්ගලයාගේ අර රසභාවය කුල්මත් කිරීම විතරක්ම නෙවෙයි එතනින් එහාට ගියපො ධර්මයේ පිළිබඳ සංවේදනයක් ධර්මය කියා දීමක් ඊට පස්සේ වගේම තමයි අහන පුද්ගලයව සුමඟට ගැනීමට දරු උත්සාහයක් මෙන්න මේ වගේ ලක්ෂණ ගොඩක් සඳහන් වෙලා තියෙන කෘතියක් තමයි මේක. හැබැයි කිසිම අවස්ථාවකට අපිට එන්න බෑ අදහසකට මේක පොදු ධර්ම ග්‍රන්ථයක් විතරයි මේක බණ පොතක් විතරයි එතනින් එහාට මේක කිසිම දෙයක් නැහැ කියලා අපිට එහෙම නිගමනයකට එන්න බෑ. මොකද හේතුව තමයි මේක ධර්ම කතාවකට එහා ගියපු ධර්ම ග්‍රන්ථයකට එහා ගියපු පොතක්. හරි. එතකොට කතා කලාවක පවතිනු ලබන ලක්ෂණ ඊළඟ අනුමාතෘකාව. දැන් මේක ගත්තට පස්සේ විශේෂයෙන්ම මේ දේවල් වලට කතා කරලා තියෙන දේවල්. එතකොට කතා කලාවක පවතිනු ලබන ලක්ෂණ කියලා කියන්නේ විශේෂයෙන්ම මොකක් ගත්තත් ඒ කියන්නේ මොන කතාවක් ගත්තත් ඒ හැම කතාවකම පවතින පොදු ලක්ෂණ කීපයක් තියෙනවා. අන්නේ ලක්ෂණ කීපය තමයි මේ විදිහට කතා කරලා තියෙන දේවල්. අපි සරලව කතා කරගෙන යන් අර මතක ආවර්ජනය කිරීමක් මේ දේවල් මම නෙමෙයි කතා කරේ කැම්පස් එකේ කතා කරලා තියෙන්නේ. හරි. එතකොට කතා කලාවක මුඛ්‍ය අරමුණ උපදේශයක් ලබා දීම හෝ ගැඹුරු ධර්ම කරුණු සරලව කියා දීමයි. ඒ කියන්නේ කතා කලාවක මුඛ්‍යතම අරමුණ ප්‍රධානතම ප්‍රමුඛතම අරමුණ තමයි උපදේශයක් ලබා දීම. එහෙමත් නැත්නම් ගැඹුරු ධර්ම කරුණු සරලව කියා දීම. කතා කලාවක මුල මැද අග යනුවෙන් කොටස් තුනක් යටතේ පාඨකයාගේ සිත ඇද ගන්නා ආකාරයට කතාව පෙළගස්වයි. එතකොට විශේෂයෙන්ම කතාවක් ගත්තාට පස්සේ අහලා තියෙනවා කතාවක් නම් ඒකේ මුල මැද අග කියන දේවල් වල මනා සම්බන්ධතාවයක් තිබිය යුතුයි. ඉතින් ඒ වගේ දේවල් යටතේ තමයි පාඨකයාට මේක කිසිම කම්මැලි භාවයකින් තොරව පාඨකයාගේ හිත ඇද බැද ගන්නා වූ ආකාරයෙන් පාඨකයා මේ කතාවට නතු කරලා තබා ගැනීමේ හැකියාව තියෙන කතාවේ මුල පැහැදිලි වෙන්න ඕන මැද පැහැදිලි වෙන්න ඕන ඒ වගේම තමයි අග පැහැදිලි වෙන්න ඕන. ඒ කියන්නේ සරලවම ගත්තොත් කතාවක මුලයි මැදයි අගයි අතරේ අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් තියෙන්න ඕන ලස්සනට ගලාගෙන යන්න ඕන. එහෙම වුණාට පස්සේ තමයි කියවන කෙනාට අවබෝධයෙන් යුක්තව ආසාවෙන් යුක්තව යම්කිසි කතාවක් අහන් ඉන්න පුළුවන් හැකියාව තියෙන. ඒ වගේම තමයි කතා කලාවක හේතුඵල සම්බන්ධයක් පැවතිය යුතුයි. ඒකෝට එතනින් එහාට ගියාට පස්සේ කතාව පවසන අතරතුර අතුරු කතා ගෙන ඒම. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා මේ කතාව අහලා ඇති. සාමාන්‍යයෙන් මෙන්න මේ සම්භාව්‍ය සිංහල සාහිත්‍යය ගත්තට පස්සේ ගොඩාක් අවස්ථාවලදී අර ධර්ම ඥාණය පිළිබිඹු කිරීමටත් භාෂා ඥාණය පිළිබිඹු කිරීමටත් කතුවරු භාවිතා කරන භාෂා ඒ කියන්නේ රචනා ශෛලියක් තමයි රචනා ලක්ෂණයක් තමයි කතාවක් ඇතුලේ අතුරු කතා විශාල ප්‍රමාණයක් කීම. ඒ කියන්නේ ප්‍රධාන කතාවක් ගන්නවා. දැන් නිකමට හිතන්නකෝ. දැන් ඔන්න චරිත කතාවක් දැන් බුදුහාමුදුරු ධර්ම දේශනා කරනකොට බුදුහාමුදුරු දැන් ඔන්න බුදුහාමුදුරුන්ගේ ඉස්සරහට එන යම්කිසි භික්ෂුන් වහන්සේ නමක් මම මේ කතාවක් කියන්නේ නිකන් ඔය සරල අදහසක් කතාවක් මේ එහෙම ගදක් කියන්නේ. ඔයාලට යම්කිසි අදහසකට එන්න පුළුවන් වෙන්න. ඒතර බුදුහාමුදුරුවෝ ධර්මයේ දේශනා කරනකොට යම්කිසි තත්කාලීන සමාජයේ යම්කිසි චරිතයක් අපි හිතමුකෝ සැරියුත් හාමුදුරුවෝ කියලා. ඔන්න සැරියුත් හාමුදුරුවෝ ගැන කතා කරනවා. සැරියුත් හාමුදුරුවෝ ගැන කතා කරනකොට අතුරු කතා විදිහට සැරියුත් හාමුදුරුවන්ගේ කලින් ජන්ම පිළිබඳව කතා කරනවා. සැරියුත් හාමුදුරුවෝ දැන් විතරක් නෙවෙයි ගිය ආත්මවලත් මෙහෙමයි. ඔන්න ඔහොම එතකොට අතීත කතා තවත් කියනවා. එතකොට ඔන්න ඔය ආකාරයෙන් ගත්තට පස්සේ සාමාන්‍යයෙන් කතාවක් කියාගෙන යනකොට ඒ කතාව ඇතුළත තවත් අතුරු කතා කිහිපයක් සාමාන්‍යයෙන් කතුවරු තමන්ගේ රචනා ශෛලිය නැත්නම් තමන්ගේ දක්ෂතාවය පිළිබිඹු කිරීම සඳහා නිර්මාණය කරලා තියෙනවා කියලා තියෙන අවස්ථාව අපිට හඳුනා ගන්න පුළුවන්. ඒක සද්ධර්ම රත්නාවලිත් මේ වගේ ලක්ෂණ තියෙනවා. ඒතකොට චරිතවල විවිධත්වයක් තියෙනවා. චරිත ඒකාකාරී වෙන්න බෑ. විවිධත්වයකින් යුක්ත වෙන්න ඕන. ඒ වගේ තමයි භාෂා රටාවේ විවිධත්වයක් තියෙන්න ඕන. භාෂා රටාවේ විවිධත්වයක් කියලා කියන්නේ සරලවම හිතලා බලන්නකො. ඒකාකාරී භාෂාවක් නම් තියෙන්නේ. ඒකාකාරී භාෂාවක් නම් තියෙන්නේ ඒක අර කියවන කෙනාට ඇත්තටම කියවන්න අමාරුයි. ඒක මොලේට වෙහෙසයි. ඒකට පොත පරිශීලනය කරන්නේ නැහැ පරිශීලකයා. එයා ඒක ප්‍රතික්ෂේප කරනවා. එතනදී කතුවරයා දක්ෂයි නම් එතනදී කතුවරයා තමන්ගේ ශ්‍රාවකයා තමන්ගේ පාඨකයා තමන් කෙරෙහි නතු කරගෙන පොත දිගින් දිගටම පාවිච්චි කරන්න ඕන නම් පරිශීලනය කරන්න ඕන නම් භාෂා රටාවේ විවිධත්වයක් අනිවාර්යයෙන්ම පිළිබිඹු කරලා තියෙන්නම ඕන. ඒ කියන්නේ
ඕන එකක් ඕන පොතක් ඔයා අද කියන නවකතාවක් උනත් අරන් බලන්න ඒක භාෂාවේ විවිධත්වයක් තියෙනවානේ. භාෂා රටාවේ භාෂා භාවිත, ඒ කියන්නේ භාෂා භාවිත කරන ආකාරය සාමාන්‍යයෙන් විවිධයි. ඒතකොට ඒ වගේම තමයි ඡේද උනත් භාවිතා කරන ආකාරය, වාක්‍ය උනත් භාවිතා කරන ආකාරය, කෙටි වාක්‍ය තියෙනවා, දීර්ඝ වාක්‍ය තියෙනවා. භාෂාව ගත්තට පස්සේ සාමාන්‍ය ප්‍රාදේශීය මේ භාෂාවන් තියෙනවා, සාමාන්‍යයෙන් ගෝලීය වශයෙන් භාවිතා කරන භාෂාවන් තියෙනවා. එකම කතාව ඇතුලේ ඔන්න ඔය වගේ භාෂාව එහෙම නැත්නම් භාෂා රටාවේ අපිට විවිධ ස්වරූප රාශියක් හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. දක්ෂ පොතක් නම්, දක්ෂ කතුවරයෙක්ගේ පොතක් නම් මෙන්න මේ ලක්ෂණ තියෙනවා. ඒ වගේම තමයි අවස්ථානුකූලව වර්ණනා ඉදිරිපත් කිරීම. ඒ කියන්නේ දැන් වර්ණනා වගේ දේවල් ගත්තට පස්සේ අවස්ථාවට කිසිසේත්ම ගැලපෙන්නේ නැත්තම්, තේරුමක් නැත්තම්, කිසිම හේතුඵලතාවයකින් යුක්ත නැත්තම්, ඒ කියන්නේ මේ අවස්ථාවට ගැලපෙන්නේ නැත්තම් වර්ණනා ඉදිරිපත් කිරීම ඇත්තටම ගැලපෙන්නේ නැහැ නේ. ඒකට මේ දේවල් පාඨකයාගේ කලකිරීමට එහෙම නැත්තම් අර මොකක්ද ඒකට කියන්නේ කම්මැලිකමට තමයි හේතු වෙන්නේ. අන්න ඒකින්ද අවස්ථානුකූලව වර්ණනා ඉදිරිපත් කිරීමත් අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක්. ඒ වගේම තමයි කතා තේමා විවිධත්වයෙන් යුක්ත වෙන්න ඕන. කතාවේ තේමාව විවිධත්වයෙන් යුක්ත වෙන්න ඕන. ඒකට ඒ වගේම තමයි චරිත පාවිච්චි කරනකොට සත්ව, එතකොට භූත, පිසාච, දිව්‍ය, අසුර වගේ චරිත යොදා ගැනීමත් සාමාන්‍යයෙන් මිනිසුන් කුතුහලයේ වැඩි වෙනවා. එතකොට මෙන්න මේ චරිත තියෙනකොට මිනිස්සු සාමාන්‍යයෙන් මේ ග්‍රන්ථ පරිශීලනය කරන්න වැඩි නැඹුරුතාවයක් දක්වනවා. මොකද හේතුව තමයි භූතයෙක් පිළිබඳව, පිසාචයෙක් පිළිබඳව, දෙවියෙක් පිළිබඳව, අසුරයෙක් පිළිබඳව, සතෙක් පිළිබඳව කතා කරනකොට සාමාන්‍යයෙන් මිනිස්සු අර ඒකාකාරී චරිත වලින් මිදිලා මේ වෙලාව අලුත් චරිත, නවමු චරිත. එතකොට මෙන්න මේ චරිත වලට වැඩි වටිනාකමක් හම්බ වෙන හින්දා ග්‍රන්ථයේ වටිනාකම වැඩි වෙනවා. ඒ වගේම තමයි අභූත විස්මිත සිදුවීම් ඉදිරිපත් කිරීම. මිනිස්සු සාමාන්‍යයෙන් විස්මිත දේවල් කියවන්න, අහන්න, බලන්න සෑහෙන කැමති. මෙන්න මේ වගේ ලක්ෂණ අපිට හඳුනා ගන්න පුළුවන් කතා කලාවක පවතින ලබන ලක්ෂණ විදිහට. හරි, කොහොම වුණත් සද්ධර්ම රත්නාවලිය දැන් අපි මාතෘකාවට එනවා. සද්ධර්ම රත්නාවලියේ කතා කලාව හඳුනා ගැනීම. සද්ධර්ම රත්නාවලියේ කතා කලාව හඳුනා ගැනීම. හරි, අපේ දැන් ඔයාලට අනුව ඔයාලට කතා කරලා තියෙන මාතෘකාව තමයි සද්ධර්ම රත්නාවලියේ කතා කලාව හඳුනා ගැනීම. දැන් මේක තමයි මාතෘකාව. දැන් මීට කලින් මම කියපු දේවල් ඇත්තටම සද්ධර්ම රත්නාවලිය පිළිබඳව අනිවාර්යයෙන්ම දැන් සද්ධර්ම රත්නාවලියේ කතා කලාව හඳුනා ගන්න නම් ඔයා සද්ධර්ම රත්නාවලිය අවබෝධ කරගෙන ඉන්න ඕන. සද්ධර්ම රත්නාවලිය කියන්නේ මොකක්ද කියලා ඔයාගොල්ලෝ දල හරි අදහසක් තියෙන්නම ඕන. එතකොට අන්න ඒක නිසා තමයි මම සද්ධර්ම රත්නාවලිය පිළිබඳව යම්කිසි අදහසකට එන්න පුළුවන් ආකාරයේ විස්තරයක් ඉදිරිපත් කරේ. එතකොට ඔයාලගේ මාතෘකාව තමයි සද්ධර්ම රත්නාවලියේ කතා කලාව හඳුනා ගැනීම කියන මාතෘකාව. එතකොට දැන් මේ සද්ධර්ම රත්නාවලිය කතා කලාව හඳුනා ගන්නකොට අපිට නිර්වචනයක් තියෙනවා. ඒ කියන්නේ මතයක් ඉදිරිපත් කරලා තියෙනවා. මහාචාර්ය ආනන්ද කුලසූරිය මහතා තමයි සිංහල සාහිත්‍යයේ තමයි මේ විස්තරය සඳහන් වෙලා තියෙන්නේ. මේ උද්ෘතයේ නැත්නම් මේ නිර්වචනය සඳහන් වෙලා තියෙන්නේ. මේකට අදාළව අපිට සද්ධර්ම රත්නාවලි කතා කලාව මනාව හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් මොකද්ද බලමු අපි මේකේ තියෙන්නේ. ධර්මසේන හිමියන් ඇසුරු කළ ගොවි ජනයා එතුමන් විසින් සලකනු ලැබූ අයුරු වටහා ගැනීමෙන් ගත්කරු හිමියන්ගේ කතා කීමේ ආරේ වැදගත් අංශයක් හෙළිවන්නේය. ඒ පිරිස හමුවේ ස්වකීය කතාවස්තු ඉදිරිපත් කළ ලීලාව අන්‍ය සිංහල ගත්කරුවන්ගේ ක්‍රමයට බෙහෙවින් වෙනස්ය. ඒකෝට පැහැදිලිවම අපි අර මුලින් කතා කරා වගේ සද්ධර්ම රත්නාවලිය කියලා කියන්නේ තත්කාලීන ග්‍රන්ථ ගත්තට පස්සේ ඒ ග්‍රන්ථ වලින් යම් තාක් දුරකට වෙනස් ග්‍රන්ථයක්. මෙතනදී ගොඩාක් දුරට මෙතනදී ගොවි ජනයාට තමයි මූලික ස්ථානය හම්බ වෙන්නේ. මේ ගොවි ජනයා හා මේ හාමුදුරන් වහන්සේ නැත්නම් මේ ග්‍රන්ථ කතුවරයා අතර තිබිච්ච අන්‍යෝන්‍ය සම්බන්ධතාවය මත තමයි මේ ග්‍රන්ථය නිර්මාණය වෙන්නේ. භාෂාව පවා භාවිත කරන්නේ. එතකොට පැහැදිලිවම මේ භාෂාවේ භාවිතා, එතකොට මේ කතාව කීමේ ආර, ඒ කියන්නේ කතාව කියන විලාසය ගත්තට පස්සේ සාමාන්‍යයෙන් එදිනදා පැවති තත්කාලීන සිංහල ගත්කරුවන්ගේ බොහෝ දුරට වෙනස් ස්වභාවයක් තමයි දරන්නේ. ඒ කාරණය තමයි පැහැදිලි කරලා තියෙන්නේ. විද්‍යා චක්‍රවර්තීන් මෙන් හෝ මෛරපාද හිමියන් මෙන් හෝ ධර්මාසනයට නැග උස් හඬ නගා ධර්මයේ දේශනා කරන විලාසයෙන් ධර්මසේන හිමියන් කතාව ඉදිරිපත් නොකරති. විශේෂයෙන්ම කවුද විද්‍යා චක්‍රවර්තී මෛරපාද හාමුදුරුවෝ. දැන් ඇත්තටම මම අරලා මුලින් කිව්ව මතක ඇති මේ පොත් ලියවිලා තියෙන්නේ යම්කිසි ධර්ම දේශනයක් පවත්වන ආකාරයෙන් යුක්තව. ඒ කියන්නේ මේවා ඇත්තටම බණ කතා. ඒ කියන්නේ ධර්ම දේශනා තමයි මේ පොත් විදිහට නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඔයා
අධ්‍යයනය කරලා තියෙන විද්‍යා චක්‍රවර්ති මයුරපාද හාමුදුරුවෝ ඒ කියන්නේ අමාවතර බුත්සරණ වගේ පොත්වල කතුවරු ගත්තට පස්සේ බණක් කියනවා කියලා හිතාගෙන ඒකටම ලඟු වෙලා සාමාන්‍යයෙන් මේ ඉස්සරහා ඉන්නේ ශ්‍රාවකයෝ විතරයි කියලා වගේ අදහසකට ඇවිල්ලා ධර්මසේන හාමුදුරුවෝ තමන්ගේ ධර්මදේශනා පවත්වන්නේ තමන්ගේ ධර්ම මේ ග්‍රන්ථය රචනා කරන්නේ නැහැ. උන්වහන්සේ එතනින් එහාට ගියපු පාඨක ශ්‍රාවකයෝ පිරිසක් පිළිබඳව අවබෝධයකට ඇවිල්ලා එතකොට ඒ සමාජය පිළිබඳව අවබෝධයකට ඇවිල්ලා සමාජයේ ඒ කියන්නේ අර සමාජ ක්‍රමය භාෂාව මේ හැම දෙයක් පිළිබඳව යම්කිසි බොහෝ දුරට අවබෝධයකට ඇවිල්ලා තමයි තමන්ගේ කෘතිය රචනා කරන්නේ. එතනදී සාමාන්‍යයෙන් අර තත්කාලීන ග්‍රන්ථවල ශෛලයට එහා ගියපු ශෛලයක් තමයි භාවිතා කරන්නේ. අන්න ඒකයි මේ කියන්නේ විද්‍යා චක්‍රවර්තීන් මෙන් හෝ මයුරපාද හිමියන් මෙන් හෝ ධර්මාසනයට නැග උස් හඬ නගා ධර්මයේ දේශනා කරන විලාසයත් ධර්මසේන හිමියෝ කතාවක් ඉදිරිපත් නොකරති කියලා කියන්නේ සාමාන්‍යයෙන් අර තත්කාලීන ග්‍රන්ථ කතුවරුන්ට එහා ගියපු කතා විලාසයක් තමයි ධර්මසේන හාමුදුරන්ට තිබ්බේ කියන කාරණේ සරලවම ගත්තොත් එහෙම. එතකොට මහාහඬින් ගැඹුරු ස්වරයෙන් රැස් වූ පිරිසගේ අවධානය Taman වෙත ඇද ගන්නට ඒ හිමියෝ තැත් නොකරති. හරි මේක සුපිරි පොයින්ට් එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ග්‍රන්ථයක් රචනා කරනවා නම් දැන් ඔයා හිතන්නකෝ ෆිල්ම් එකක් වුණත් නේ ෆිල්ම් එකක් වුණා ටෙලි නාට්‍යයක් වුණත් මොකක් වුණත් ඔයා ඒ කියන්නේ ඔයා නිර්මාණකරුවා නම් දැන් ඔයාට ඇත්තටම ගැටලුවක් තියෙනවා ඔයා මේ නිර්මාණය කරන ෆිල්ම් එක හරි එහෙම නැත්නම් ඔයා නිර්මාණය කරන ටෙලි නාට්‍ය හරි මිනිස්සු බලාවිද කියලා ඔයාට ගැටලුවක් තියෙනවා. හැබැයි ධර්මසේන හාමුදුරන්ට කිසිම අවස්ථාවක එහෙම ගැටලුවක් තිබිලා නැහැ. ධර්මසේන හාමුදුරුවෝ අඬගාලා හා මෙහෙට එන්න මෙතන ඉඳ ගන්න මම මේ කියන කතාව අහගන්න හරි මේ පොත කියවන්න කියලා කිසිම අවස්ථාවක් කියලා නැහැ. ධර්මසේන හාමුදුරුවෝ කරලා තියෙන්නේ ධර්මසේන හාමුදුරුවන්ගේ අර රචනා කෞශල්‍යයත් එක්ක භාෂා පරිචයත් එක්ක හැම කෙනාටම ගැළපෙන ආකාරයටම ඒ වගේම තමයි අර භාෂා විවිධත්වයෙන් යුතුව එතනදී අර ධර්මය සාමාන්‍යයෙන් මිනිස්සෙට දෙන්න පුළුවන් ආකාරයෙන් යුක්තව කඩ ලස්සනට ගැළපෙන ආකාරයට මනසට ගෝචර කිරීමක් මනසට ඇතුළු කිරීමක් තමයි කරන්නේ. එතනදී අර අපි අර මුලින් කියපු ධර්මදේශනාවක් පවත්වන ස්වරූපයට විතරක්ම ඇවිල්ලා ක්ලිප් පොතක් නෙවෙයි මේක. එතනින් එහාට ගියපු සාමාන්‍යයෙන් ඕන කෙනෙක්ට අධ්‍යයනය කරන්න හිතන ආකාරයේ අර තත්කාලීන කෘති ගත්තට පස්සේ කෘති වලින් බොහෝ දුරට වෙනස්ම මානයකට අරන් ගියපු කෘතියක් විදියට අඳුර ගන්න පුළුවන්. ඒක තමයි මෙන්න මෙහෙම සඳහන් කරලා තියෙන්නේ මහාහඬින් ගැඹුරු සරයෙන් රැස් වූ පිරිසගේ අවධානය තමන් වෙත ඇද ගන්නට ඒ හිමියෝ තැත් නොකරති. ඒ කියන්නේ තමන්ට තමන්ගේ කෘතිය ගැන තමන් ගැන විශ්වාසයි බලෙන් කතා කරලා මේක කියවන්න මේක අහන් ඉන්න කියලා කිසිම අවස්ථාවක ධර්මසේන හාමුදුරන්ට කියන්න අවශ්‍යතාවයක් වෙලා නැහැ. උන්වහන්සේ දක්ෂතාවයත් එක්ක උන්වහන්සේගේ රචනා ශෛලියත් එක්ක භාවිතා කරපු භාෂාවත් එක්ක භාෂාව භාවිත කරපු ආකාරයත් එක්ක පාඨකයෝම ඇවිල්ලා ශ්‍රාවකයෝ බවට පත් වුණා. ශ්‍රාවකයෝ පාඨකයෝ බවට පත් වුණා. උපේක්ෂා ගුණය මිනිසෙකු කෙරෙහි පිහිටිය හැකි වැදගත් ලක්ෂණයක් වේ නම් එහි වැදගත්කම විදහා දක්වන්නකි ධර්මසේන හාමුදුරුවෝ. ඒතකොට උපේක්ෂාව කියලා කියන්නේ උපේක්ෂා ගුණය කියලා කියන්නේ මිනිස්සෙකු තුළ අනිවාර්යයෙන්ම පිහිටවන්න ඕන වැදගත් ලක්ෂණයක් නම් ඒකට කදෙමු නිදසුනක් විදිහට කවුද මේ ධර්මසේන හාමුදුරුවෝ නම් කරන්න පුළුවන් කියලා කියනවා. උන්වහන්සේ ගැමියන් හා පිළිසදර දොඩන නියාවෙන් කතා කියති. ඒකට ඇත්තටම මෙච්චර දක්ෂ කතුවරයෙක් එහෙම ගැමියන්ත් එක්ක එක්කහුව වෙලා ඒතර එහෙම ගොවියන් එක්ක එක්කහුව වෙලා ඒ භාෂාවෙන් පොතක් ලියනවා නම් එයාගේ ඒ නිහතමානී බව එතකොට එතනින් එහාට ගියපු උපේක්ෂා ගුණය පිළිබඳව කතා කරන්න ඇත්තටම දෙයක් නැහැ. කොහොම වුණත් මේ කතාව අපි කියන කතාවක් නෙවෙයි. මේක වෙලා නිර්වචනයක් මම ඔය පැහැදිලි කරේ නිර්වචනයක්. මේ නිර්වචනය කියන්නේ මහාචාර්ය ආනන්ද කුලසූරිය. ඒතර මහාචාර්ය ආනන්ද කුලසූරිය කියපු නිර්වචනයට ඇත්තටම අපිට එකඟ වෙන්න පුළුවන්. සද්ධර්ම රත්නාවලිය කියලා කියන්නේ සරලවම ගත්තොත් එimhe අපි අපේ භාෂාවෙන් අපි අධ්‍යයනය කරලා තියෙන විදිහට සද්ධර්ම රත්නාවලිය ගත්තොත් සද්ධර්ම රත්නාවලිය කියන්නේ විශේෂයෙන්ම තවත් එක ආගමික ග්‍රන්ථයක් විතරක් නෙවෙයි. එතනින් එහාට ගියපු කෘතියක්. ඒතකොට මේක ආගම ගැන විතරක් නෙවෙයි සඳහන් කරලා තියෙන්නේ. තත්කාලීන සමාජීය තොරතුරු, එතනින් එහාට ගියපු ඉතිහාස තොරතුරු මෙන්න මේ වගේ ගොඩක් දේවල් භාවිතා වෙලා තියෙනවා. රචකයෙක් වශයෙන් ගත්තට පස්සේ තත්කාලීන රචකයන් අතරින් සුවිශේෂී රචකයෙක් තමයි ඇත්තටම ධර්මසේන හාමුදුරුවෝ කියන්නේ. ඒතකොට මේ අමාවතුර ලියන කතුවරයටත් බුත්තරණ ලියන කතුවරයටත් එහා ගියපු වෙනමම
රචනා ශෛලයක් තියෙන වෙනමම ලක්ෂණ තියෙන. දැන් මේ කට්ටිය දැන් මම මෙතනදී මේ කියන්නේ අර පොත් දෙක ලියපු කට්ටිය වැඩක් නෑ මෙයා හොඳයි කියන කාරණේ නෙවෙයි. අපි පොත් කම්පෙයාර් කරාට පස්සේ මේකේ ඇවිල්ලා වෙනස්ම දෙයක් තියෙන්නේ වෙනස්ම රසයක් තියෙන්නේ වගේ අදහසකට එන්නකෝ. අන්න එහෙම දෙයක්. නැත්තම් ඊට පස්සේ ලබන සතිය හදිසිය හරි මේ බුත්සරණ ගැන කතා කරන්න සෙට් වෙලා බුත්සරණ කතා කරද්දි මම කිව්වොත් එහෙම මේක කතුවරයා සුපිරි කියලා. ඒක ප්‍රශ්නයක් ඇති වෙනවා මේ ඇත්තට මොකද්ද කියන්නේ කියන කාරණය. නෑ එහෙම එකක් නෙවෙයි මම මේ කියන්නේ. විශේෂයෙන් මේ පොත් හැම එකක්ම සුපිරි. ඒතකොට මේ හැම එකක්ම සාමාන්‍යයෙන් දක්ෂ කතුවරුතුමා ලියලා තියෙන්නේ. එතනින් එහාට ගියපු දැන් මේ ධර්මසේන හාමුදුරුවෝ ගාව තියෙන්නේ අමුතුම ලක්ෂණයක්, අමුතුම ශෛලියක්. ඒ කියන්නේ දැන් මෙයා භාවිතා කරලා තියෙන උපමාවක් පාසා ගත්තට පස්සේ ඒක සද්ධර්ම රත්නාවලියටම ආවේනිකයි. ඒක ධර්මසේන හාමුදුරුවන්ටම ආවේනිකයි. ඔන්න ඕකයි සුවිශේෂීත්වය. හරි. කොහොම වුණත් ඔන්න ඔහොම තමයි අපිට සද්ධර්ම රත්නාවලිය එහෙම නැත්නම් සද්ධර්ම රත්නාවලියේ කතා කලාව හඳුනා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඔතනින් එහාට තවදුරටත් කතා කරනවා. දැන් පැයක් විතර ගිහින් තියෙන නිසා ඔය කතා කරපු ටික අපි මුලින් ලියාගමු චුට්ටක්. මොකද දැන් මේ කියපු දේවල් අහන් හිටියට හිතේ යත පොතේ නැත වගේ සිද්ධියක් වුණොත් විභාගයේ ළඟදී අවුල් වැඩේ. ඒ හින්දා මේ ටික අපි ලියාගමු. මේ ටික ලියාගෙන එතනින් එහාට අපි කතා කරමු. හරි එහෙනම් පොතක් පෑනක් ළඟට ගමු. අරගෙන මේ ටික ලියාගෙනම අපි ඊටු ටිකට යමු. හරි. එහෙනම් අද මාතෘකාව ලියා ගන්නකො අපි එක මාතෘකාවක් විදිහට ගමු නේද? අපි එක මාතෘකාවක් විදිහට ගමු. සද්ධර්ම රත්නාවලිය සහ එහි කතා කලාව වගේ මාතෘකාවක්. හරි. සද්ධර්ම රත්නාවලිය සහ එහි කතා කලාව. සද්ධර්ම රත්නාවලිය සහ එහි කතා කලාව. මං කියනක ඔයාලට ඇහෙනවා ඇති කියලා මම හිතනවා. ඇහෙන්නේ නැත්නම් මට කියන්න මැසේජ් එකක් හරි දාන්න. ගිය සතියේ එහෙම ගැටලුවක් ගිය සතියේ නෙමෙයි මං අන්තිම කරපු දේශනේ එහෙම ගැටලුවක් කියලා අන්තිම විනාඩි 15 මම තනියම කතා කරලා තිනවා කාටවත් ඇහිලා නැහැ. එතකොට ඒක ඇත්තටම ලොකු ගැටලුවක්. ඒ හින්දා ඔයාලට ඇහෙන්නේ නැත්නම්ක් ආවොත් කියන්න මෙතනදී මට ඇහුන්නේ නැත්නම් කෝල් එකක් හරි අරන් කියන්න මේ ඇහෙන්නේ නැහැයි කියලා. නැත්නම් ගැටලුවක්නේ. හරි. මාතෘකාව ලියා ගන්න සද්ධර්ම රත්නාවලිය සහ එහි කතා කලාව. ඊට පස්සේ අනුමාතෘකාවක් ගන්න සද්ධර්ම රත්නාවලිය. අනුමාතෘකාවක් සද්ධර්ම රත්නාවලිය. සද්ධර්ම රත්නාවලිය. right. හරිනේ. එහෙනම් අපි ලියාගමු. මට විනාඩියක් දෙන්න. හරි. ඔයාලට මේ ස්ක්‍රීන් එක පේනව නේද? මම පේනවා කියලා හිතාගෙන ඉන්නේ. ඔව් සර් පේනවා. හරි. රයිට්. සද්ධර්ම රත්නාවලිය කියලා අනුමාතෘකාවක් ලියාගමු. සද්ධර්ම රත්නාවලිය සහ එහි කතා කලාව කියලා අපි ලියා ගන්නවා ප්‍රධාන මාතෘකාව. ඊට පස්සේ අපි අනුමාතෘකාවකට එනවා සද්ධර්ම රත්නාවලිය. එතකොට අපි සද්ධර්ම රත්නාවලිය පිළිබඳව යම්කිසි අවබෝධයකට ඇවිල්ලාම කතා කලාවට යමු. රයිට්. එතන ඉඳලා ලියා ගන්න ඡේදයක් විදිහට ගමු. සද්ධර්ම රත්නාවලිය නැමැති ග්‍රන්ථය සද්ධර්ම රත්නාවලිය නැමැති ග්‍රන්ථය සද්ධර්ම රත්නාවලිය නැමැති ග්‍රන්ථය සිංහලයෙන් ලියවී ඇති සද්ධර්ම රත්නාවලිය නැමැති ග්‍රන්ථය සිංහලයෙන් ලියවී ඇති ධර්ම ග්‍රන්ථ අතර අතිශය සම්භාවනාවට පත් වූ ග්‍රන්ථයකි.
අතිශය සම්භාවනාවටපත් වූ ග්‍රන්ථයකි. අතිශය සම්භාවනාවට පාත්‍ර වූ ග්‍රන්ථයකි, පත් වූ ග්‍රන්ථයකි. සද්ධර්ම රත්නාවලිය යනු සද්ධර්ම රත්නාවලිය යනු සද්ධර්ම රත්නාවලිය යනු සද්ධර්ම නැමැති රත්නයන්ගෙන් සද්ධර්ම නැමැති රත්නයන්ගෙන් සද්ධර්ම රත්නාවලිය යනු සද්ධර්ම නැමැති රත්නයන්ගෙන් යුතු ආවලී හෙවත් වැල යන අරුත දෙයි. වැල යන අරුත දෙයි. වැල යන අරුත දෙයි. අතිශයින්ම වටිනා දහම් කොටස් අතිශයින්ම වටිනා දහම් කොටස් අතිශයින්ම වටිනා දහම් කොටස් ගෙන රචනා කොට ඇති බව ඉන් හැඟවේ. නැත්නම් ඉන් අදහස් වේ කැමැති එක. අතිශයින්ම වටිනා දහම් කොටස් ගෙන රචනා කොට ඇති බව ඉන් අදහස් වේ, ඉන් හැඟවේ. මම කියනවා වේගෙ වැඩි නම් කියන්න, මම මේ පිරිමි හිමින් කියන්නේ. ඒත් වේගෙ වැඩි නම් කියන්න ලියා ගන්න බැරි අවස්ථාවොත්. එහෙත් සද්ධර්ම රත්නාවලිය හුදු ධර්ම කරුණුම සංග්‍රහ කොට දක්වන ග්‍රන්ථයක්ම නොවේ. හුදු ධර්ම කරුණුම සංග්‍රහ කොට දක්වන ග්‍රන්ථයක්ම නොවේ. මේ බෞද්ධ සාහිත්‍යයේහි ප්‍රකට කතාවස්තු කොටසක් රසවත්ව ඉදිරිපත් කරන අතර ඒ කතාවස්තු මගින් ධර්ම කරුණු පිළිබඳව අසන්නාගේ අවධානය යොමු කරන අයුරින් ධර්ම ග්‍රන්ථයක්සේ සැලකිය හැකිය. වෙනත් ඡේදයක්. සද්ධර්ම රත්නාවලිය රචනා කළ කතුවරයා පිළිබඳ සම්පූර්ණ විස්තරයක්
සොයා ගැනීම අපහසුය. සොයා ගැනීම අපහසුය. ග්‍රන්ථය අවසානයේ එන pāli ගාථාවට අනුව ග්‍රන්ථය අවසානයේ එන pāli ගාථාවට අනුව ග්‍රන්ථය අවසානයේ එන pāli ගාථාවට අනුව ධර්මසේන නම් යතිවරයෙකු විසින් ධර්මසේන නම් යතිවරයෙකු විසින් මේ ග්‍රන්ථය රචනා කොට ඇත. මේ ග්‍රන්ථය රචනා කොට ඇත. මෙම ග්‍රන්ථයේහි ඇතුළත් වන භාෂා රීතිය මෙම ග්‍රන්ථයේහි ඇතුළත් වන භාෂා රීතිය මෙම ග්‍රන්ථයේහි ඇතුළත් වන භාෂා රීතිය පිළිබඳව විමසන විට ගත් කතුවරයා පිළිබඳව විමසන විට ගත් කතුවරයා ඒ කියන්නේ ග්‍රන්ථ කතුවරයා ගත් කතුවරයා දඹදෙණි යුගයේ පමණ ජීවත් වන්නට ඇතැයි සැලකිය හැකිය. ජීවත් වන්නට ඇතැයි සැලකිය හැකිය. ජීවත් වන්නට ඇතැයි සැලකිය හැකිය. ධර්මසේන හිමියන්ගේ නම සඳහන් වන්නේ මයුරපාද හිමියන්ගේ නමට අනතුරුවය. මයුරපාද හිමියන්ගේ නමට අනතුරුවය. මයුරපාද හිමියන්ගේ නමට අනතුරුවය. මයුරපාද හිමි පූජාවලිය නැමැති මයුරපාද හිමි පූජාවලිය නැමැති මයුරපාද හිමි පූජාවලිය නැමැති ප්‍රසිද්ධ ධර්ම ග්‍රන්ථයේහි කතුවරයායි. ප්‍රසිද්ධ ධර්ම ග්‍රන්ථයේහි කතුවරයායි. ප්‍රසිද්ධ ධර්ම ග්‍රන්ථයේහි කතුවරයායි. ඒ හිමියන් පූජාවලිය රචනා කරන ලද්දේ දඹදෙණි යුගයේ විසු දෙවන පැරකුම්බා රජ දවස බව. දෙවන පැරකුම්බා රජ දවස බව පූජාවලියෙහිම සඳහන් වෙයි.
පූජාවලියෙහිම සඳහන් වේ. නිකාය සංග්‍රහයේ එන ගත්කතුවරුන් පිළිබඳ නිකාය සංග්‍රහයේ එන ගත්කතුවරුන් නැත්නම් නිකාය සංග්‍රහයේ එන ග්‍රන්ථ කතුවරුන් පිළිබඳ නාම ලේඛනයෙහි පූජාවලිය කර්තෘවන මේ මයුරපාද හිමියන්ට අනතුරුව ධර්මසේන හිමියන්ගේ නමද ඇතුළත් වීමෙන් පැහැදිලි වන්නේ මෙම හිමියන් මයුරපාද හිමියන් හා සමකාලීනයකු වන බවය. ඒ අනුව ධර්මසේන හිමියෝ දඹදෙණි යුගයේ විසූහයි. එහෙම නැත්නම් දඹදෙණි යුගයේ වැඩ වාසය කළ හයි වක්හරි දඹදෙණි යුගයේ විසූහයි නිගමනය කළ හැකිය. ධර්මසේන හිමියෝ දඹදෙණි යුගයේ විසූහයි නිගමනය කළ හැකිය. අලුච්ඡේදයක් ධර්මසේන හිමියන් පිළිබඳ වතගොත සැඟවී පැවතුනද ඒ හිමියන්ගේ ධර්ම ඥානය භාෂා විශාරදත්වය රචනා කෞශල්‍ය සහ රසවත්ව කතාපුවත් කීමේ ශූරතාව සද්ධර්ම රත්නාවලියෙන් මනවින් පිළිබිඹුවේ. එපමණක් නොව බොහෝ පැරණි සිංහල ගත්කතුවරුන්ට වඩා ඉස්මතු වී පෙනෙන
වඩා ඉස්මතු වී පෙනෙන විශේෂ ලක්ෂණයක්ද? විශේෂ ලක්ෂණයක්ද? එම හිමියන් කෙරෙහි පැවති බව පෙනී යයි. නැත්නම් බව පෙනේ. එම හිමියන් කෙරෙහි පැවති බව පෙනී. එනම් ගැමි ජීවිතය ඇසුරෙන් ලද එනම් ගැමි ජීවිතය ඇසුරෙන් ලද එනම් ගැමි ජීවිතය ඇසුරින් ලද අවබෝධය ග්‍රන්ථ රචනයේදී මුල් කර ගැනීමයි. ග්‍රන්ථ රචනයේදී මුල් කර ගැනීමයි. අවස්ථා නිරූපණ චරිත නිරූපණ ධර්ම විස්තර ආදීෙහිදී පමණක් නොව භාෂා ව්‍යවහාරයේදීද ඉතා සාර්ථක ලක්ෂණයක් වන උපමා බහුල කොට දැක්වීම. පමණක් වුවද ගැමි ජීවිතය පිළිබඳව ඒ හිමියන් තුල පැවති අවබෝධය කොතරම් පුළුල් වූවක් දැයි පැහැදිලි කරයි. තවත් ඡේදයක් ගමු. ධර්මසේන හිමියන් තම ග්‍රන්ථය මගින් අසන්නාට ශ්‍රාවකයාට පාඨකයාට අසන්නාට ලෝකය සමාජය සහ පුද්ගලයා පිළිබඳ අපූර්ව අවබෝධයක් ලබා දෙන්නටත්
අපූරු අවබෝධයක් ලබා දෙන්නටත් කතා රසයෙන් ඔවුන් කුල්මත් කිරීමටත් අවබෝධයක් ලබා දෙන්නටත් කතා රසයෙන් ඔවුන් කුල්මත් කිරීමටත් ගත් උත්සාහය ග්‍රන්ථය පුරාවට මනාව පිළිබිඹු වේ. එහෙත් එම හිමියන් තම කෘතිය ලිවීමේදී පරමාර්ථය ලෙස සඳහන් කරනු ලබන්නේ නැත්නම් ස්වකීය පරමාර්ථය ලෙස සඳහන් කරනු ලබන්නේ ධර්මය ඉගැන්වීමය. ධර්මෝපදේශ මගින් අසන්නාට කුසලාකුසල ඒ කියන්නේ කුසල සහ අකුසල කුසලාකුසල ධර්මයන් පිළිබඳව අවබෝධයක් ලබා දීම හා ඔවුන් සදහම් මගට යොමු කරවාලීමය. ඒ බව පහත සඳහන් ප්‍රකාශයෙන් මනාව තහවුරු කරගත හැකිය. හරි උද්ෘතය ලියා ගමු. එසේ හේයින් සත්පුරුෂයන් විසින් සද්ධර්ම රත්නාවලී නැමැති කැටපතින් සද්ධර්ම රත්නාවලී නැමැති කැටපතින් සදහම් නැමැති මුහුණ බලා සීල සමාධ්‍යාදී ස්ක්‍රීන් එකේ තියෙනවා මම මේ කියන හැමදේම සීල සමාධ්‍යාදී ඒ කියන්නේ සීල සහ සමාධි ආදී කියනවා. සීල සමාධි ආදී කියන අදහස. ශීල සමාධ්‍යාදී ගුණ සෝභායෙන් හොබනේ මැනවි. ඒ කියන්නේ සත්පුරුෂයන් විසින් සද්ධර්ම රත්නාවලිය කියන කණ්ණාඩියෙන් සද්ධර්මයේ නැමැති මූණ
බලලා සීල සමාධි ගුණයන්ගෙන් යුක්තව කියන කතන්දරය. එහෙම නැත්නම් වර්ධනය කරගන්න මැනවි වගේ අදහසක්. රයිට් හරි. අපි ඊළඟ අනුමාත්‍රිකාවට එනවා කතා කලාවක පවතිනු ලබන ලක්ෂණ. අනුමාත්‍රිකාවක් ලියන්න. කතා කලාවක පවතිනු ලබන ලක්ෂණ. කතා කලාවක පවතිනු ලබන ලක්ෂණ. හරි. තරු මාක් ඒ කියන්නේ මොනවා හරි මාක් දාලා ලියා ගන්න කෙටි සටහනක් වගේ. මේ තියෙන විදිහටම ලියා ගන්න. කතා කලාවක මුඛ්‍ය අරමුණ. කතා කලාවක මුඛ්‍ය අරමුණ. කතා කලාවක මුඛ්‍ය අරමුණ උපදේශයක් ලබා දීම හෝ කතා කලාවක මුඛ්‍ය අරමුණ උපදේශයක් ලබා දීම හෝ ගැඹුරු ධර්ම කරුණු සරලව කියා දීමයි. ගැඹුරු ධර්ම කරුණු සරලව කියා දීමයි. දෙවෙනි පොයින්ට් එක කතා කලාවක මුල මැද අග යනුවෙන් කොටස් තුනක් යටතේ පාඨකයාගේ සිත් ඇද ගන්නා ආකාරයට කතාව පෙළගස්වයි. 3. ඒ කියන්නේ ඊළඟ පොයින්ට් එක කතා කලාවක හේතුඵල සම්බන්ධයක් පැවතීම. කතා කලාවක හේතුඵල සම්බන්ධයක් පැවතීම. ඊළඟ පොයින්ට් එක කතාව පවසන අතරතුර අතුරු කතා ගෙන ඒම. කතාව පවසන අතරතුර අතුරු කතා ගෙන ඒම. කතාව පවසන අතරතුර අතුරු කතා ගෙන ඒම. චරිතවල විවිධත්වයක් තිබීම. ඊළඟ පොයින්ට් එක. චරිතවල විවිධත්වයක් තිබීම. ඊළඟ පොයින්ට් එක භාෂා රටාවේ විවිධත්වයක් තිබීම. භාෂා රටාවේ විවිධත්වයක් තිබීම. භාෂා රටාවේ විවිධත්වයක් තිබීම. අවස්ථානුකූලව වර්ණනා ඉදිරිපත් කිරීම. අවස්ථානුකූලව වර්ණනා ඉදිරිපත් කිරීම. අවස්ථානුකූලව වර්ණනා ඉදිරිපත් කිරීම. ඊළඟ පොයින්ට් එක කතා තේමා විවිධත්වයෙන් යුක්ත වීම. කතා තේමා විවිධත්වයෙන් යුක්ත වීම. කතා තේමා විවිධත්වයෙන් යුක්ත වීම. ඊළඟ පොයින්ට් එක සත්ව භූත පිසාච සත්ව භූත පිසාච සත්ව භූත පිසාච දිව්‍ය අසුර වැනි චරිත යොදා ගැනීම. සත්ව භූත පිසාච දිව්‍ය වැනි චරිත යොදා ගැනීම. ඊළඟ පොයින්ට් එක අභූත විස්මිත සිදුවීම් ඉදිරිපත් කිරීම.
හරි ඊළඟ අනුමාත්‍රිකාව ලියා ගන්න. සද්ධර්ම රත්නාවලී කතුවරයා අනුමාත්‍රිකාව ඊළඟ අනුමාත්‍රිකාව සද්ධර්ම රත්නාවලී කතුවරයා උපයෝගී කරගත් කතා කලාව. සද්ධර්ම රත්නාවලී කතුවරයා උපයෝගී කරගත් කතා කලාව. සද්ධර්ම රත්නාවලී කතුවරයා උපයෝගී කරගත් කතා කලාව. රයිට් හරි. ඒකේ යටතේ මම අර ඉස්සලා කිව්ව උද්දුතේ ලියාගමු අපි. එතකොට ඒක ඔයාලා ඒ උද්දුතේම කටපාඩම් කරගන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් තරමක් කටපාඩම් කරගෙන ඒ උද්දුතේ තියෙන අදහස සරලව ඔයාලගේ වචනෙන් පෙළගස්වන්න. එතකොට හරි. හරි උද්දුතේ අපි ලියාගමුකෝ. උද්දුත් දාලා ලියා ගන්න. ධර්මසේන හිමියන් ඇසුරු කළ ධර්මසේන හිමියන් ඇසුරු කළ ගොවි ජනයා එතුමන් විසින් සලකනු ලැබූ අයුරු වටහා ගැනීමෙන් ගත්කරු හිමියන්ගේ කතා කීමේ ආරේ ගත්කරු හිමියන්ගේ කතා කීමේ ආරේ වැදගත් අංශයක් හෙළිවන්නේය. ඒ පිරිස හමුයේ මම මේ කියන එක ඔයාලගේ ස්ක්‍රීන් එකේ තියෙනවා. ඒ පිරිස හමුයේ ස්වකීය කතාවස්තු ඉදිරිපත් කළ ලීලාව අන්‍ය සිංහල ගත්කරුවන්ගේ ක්‍රමයට බෙහෙවින් වෙනස්ය. විද්‍යා චක්‍රවර්තීන් මෙන් හෝ මයුරපාද හිමියන් මෙන් හෝ ධර්මාසනයට නැග උස් හඬ නගා ධර්මය දේශනා කරන විලාසයෙන් ධර්මසේන හිමියෝ කතාවක් ඉදිරිපත් නොකරති. මහා හඬින් ගැඹුරු ස්වරයෙන් රැස් වූ පිරිසගේ රැස් වුණු පිරිසගේ අවධානය තමන් වෙත ඇද
අවධානය තමන් වෙත ඇද ගන්නට ඒ හිමියෝ තැත් නොකරති. ඒ හිමියෝ තැත් නොකරති. ඒ හිමියෝ තැත් නොකරති. උපේක්ෂා ගුණය මිනිසෙකු කෙරෙහි උපේක්ෂා ගුණය මිනිසෙකු කෙරෙහි උපේක්ෂා ගුණය මිනිසෙකු කෙරෙහි පිහිටිය හැකි වැදගත් ලක්ෂණයක් වෙයි නම් මිනිසෙකු කෙරෙහි පිහිටිය හැකි වැදගත් ලක්ෂණයක් වෙයි නම් එහි වැදගත්කම විදහා දක්වන්නේකි ධර්මසේන හිමි. එහි වැදගත්කම විදහා දක්වන්නේකි ධර්මසේන හිමි. එහි වැදගත්කම විදහා දක්වන්නේකි ධර්මසේන හිමි. උන්වහන්සේ ගැමියන් හා පිළිසඳර දොඩන නියාවෙන් කතා කියති. උන්වහන්සේ ගැමියන් හා පිළිසඳර දොඩන නියාවෙන් කතා කියති. උදුතේ වැහුවා මහාචාර්ය ආනන්ද කුලසූරිය තමයි එහෙම කියන්නේ. මහාචාර්ය ආනන්ද කුලසූරිය. මහාචාර්ය ආනන්ද කුලසූරිය ඒක තියෙන්නේ සිංහල සාහිත්‍යයේ 80 සහ 81 කියන පිටුවල. සිංහල සාහිත්‍ය 2 80 81 කියන පිටුවල තමයි ඒක සඳහන් වෙලා තියෙන්නේ. රයිට් හරි. එතකොට අපි අදට කතා කරන්න ඕන ඔය ටික. ඒකට දැන් ඔයාලා අවබෝධයකට ඇවිල්ලා ඇති කියලා මම හිතනවා. විශේෂයෙන්ම අපි අද කතා කරන්න යෙදුනේ ධර්මසේන හාමුදුරුවෝ විසින් ලියපු සද්ධර්ම රත්නාවලිය පිළිබඳව. එතනදී අපි කතා කරා ග්‍රන්ථය පිළිබඳව ඉතාමත් කෙටියෙන් සංක්ෂිප්තව කතා කරා. එතනදී අපි ධර්මය, ඒ කියන්නේ මේ ධර්ම කෘතිය කියලා කියන්නේ මේ සද්ධර්ම රත්නාවලිය කියන කෘතියේ නම කොහොමද නිර්මාණය වෙන්නේ? මේ නමේ අර්ථය මොකක්ද? ඒකට ඒ වගේම තමයි මේ සද්ධර්ම රත්නාවලි කියන ග්‍රන්ථය කවුද රචනා කරන්නේ? කතුවරයා කවුද කියලා අපි කතා කරා. එතනදී අපිට හම්බ වුණා ධර්මසේන කියලා හාමුදුරුවෝ කෙනෙක් තමයි මේ ග්‍රන්ථය රචනා කරන්නේ කියලා. ඒතකොට අපිට ආපු ගැටලුව තමයි මේක කොයි කාලයේ ලියවෙච්ච මොන යුගයේ ලියවෙච්ච කෘතියක්ද කියන කාරණාව. එතනදී අපි අර කතුවරුන්ගේ ග්‍රන්ථ නාමාවලියට අනුව ගත්තට පස්සේ මයුරපාද හාමුදුරුවන්ගේ නමත් සමගම මෙන්න මේ ධර්මසේන හාමුදුරුවන්ගේ නම යෙදීම මගින් විශේෂයෙන්ම නිකාය සංග්‍රහය යෙදීම මගින් මයුරපාද හාමුදුරුවෝ සහ මෙන්න මේ කියන ධර්මසේන හාමුදුරුවෝ සමකාලීනයන් විදිහට සලකලා මේක දඹදෙණි යුගයේ රචනා වුණාය කියන්න තහවුරු කරගත්තා. ඒ වගේම තමයි භාෂා ලක්ෂණ අධ්‍යයනය කිරීම තුළිනුත් ඒ කතාව සනාථ වෙලා තියෙනවා. ඒතර ඒ වගේම තමයි විශේෂයෙන්ම මෙන්න මේක ධර්ම ග්‍රන්ථයක් විතරක්ම නෙවෙයි, එතනින් එහාට කියපු කෘතියක්. ඒ වගේම තමයි මේ සද්ධර්ම රත්නාවලිය අධ්‍යයනය කිරීමේදී අපි හඳුනාගත්ත සුවිශේෂී ලක්ෂණයක් තමයි මේ සද්ධර්ම රත්නාවලියේ කතුවර ධර්මසේන හාමුදුරුවෝ විශේෂයෙන්ම එදිනදා සමාජයේ පවතිනා වූ ඒ භාෂා දැනුම එහෙම නැත්නම් එදිනදා සමාජයේ ගැමි සමාජය අධ්‍යයනය කරමින් ගැමියන් සමග කතාබස් කරන ආකාරයෙන් විශේෂයෙන්ම මෙන්න මේ ග්‍රන්ථය රචනා කරන්න උත්සාහ කරාය කියන කාරණය. එතකොට ඒක මෙන්න මේ මහාචාර්ය ආනන්ද කුලසූරිය විසින් ප්‍රකාශ කරන අවසාන දැන් අපි අන්තිම ලියාගත්ත එකේ අවසාන ටික ඔයාලා පොඩ්ඩක් බලන්නකෝ. ඒකේ තියෙනව නේද? උන්වහන්සේ ගැමියන් හා පිළිසදර දොඩන්නියාවෙන් කතා කීති කියලා. අන්න එතනින් තහවුරු වෙන්න ඕන අපි කියපු කාරණේ. ඒ කියන්නේ මේ ධර්මසේන හාමුදුරුවෝ සාමාන්‍යයෙන් එදිනෙදා Tamanට හම්බ වෙන මිනිස්සුත් එක්ක අර ආගිය තොරතුරු විමසනවා වගේ ඊටමත් සරලව සහ පැහැදිලිව අන්න ඒ ආකාරයෙන් ධර්ම ග්‍රන්ථ එහෙම නැත්නම් කතා
දේශනා කරා ධර්මයේ දේශනා කරා කියන කාරණේ. එතකොට විශේෂයෙන්ම ධර්මසේන හාමුදුරුවෝ කියලා කියන්නේ ගොඩාක් දැන් අපි මේ සද්ධර්ම රත්නාවලී කතා කලාවට අදාළව ගත්තට පස්සේ මේ නිර්වචනයත් එක්ක තමයි අපි සද්ධර්ම රත්නාවලී කතා කලාව හඳුනා ගන්න මුල් ආරම්භයක් ගත්තේ සද්ධර්ම රත්නාවලී කතා කලාව හඳුනා ගැනීම කියලා. එතනදී අපි විශේෂයෙන් මේ උද්ෘතයට අනුව ගත්තට පස්සේ අපි කතා කරා ධර්මසේන හාමුදුරුවෝ ගොඩක් අවස්ථාවලදී ගොවිතැන හා සම්බන්ධ ජන ජීවිතය ගොඩාක් ආශ්‍රය කරලා තිනවා ආభాෂය බවට පත් කරගෙන තියෙනවා. ඒතකොට එහින් ලද ඒ භාෂා පරිචය සමාජ පරිචය වගේ දේවල් එක්ක තමයි තමන්ගේ කෘතිය රචනා කරන්නේ. එතනදී සාමාන්‍යයෙන් තත්කාලීන තවත් කතුවරුන් වන බුත්සරණ අමාවතුර වගේ ඒ විද්‍යා චක්‍රවර්ති එතකොට ඒ වගේම තමයි මෛරපාද හාමුදුරුවෝ වගේ අර ධර්ම දේශනාවක් පවත්වනු ලබන ආකාරයෙන්ම තමන්ගේ කතාව කියන්න උත්සාහ නොකර ඒ වගේම තමයි අර තමන්ගේ පාඨක ශ්‍රාවකයා බලෙන් තමන් වෙත නතු කර ගැනීමට කිසිම උත්සාහයක් දරන්නේ නැතුව තමන්ගේ රචනා කෞශල්‍ය තුළින්ම තමන්ගේ ඒ දක්ෂතාවය මගින්ම තමන්ගේ ඒ දැනුම මගින්ම එහෙම නැත්නම් උපක්‍රම මගින්ම පාඨකයාටත් ඒ කියන්නේ පාඨක ශ්‍රාවකයාටවත් නොදැනෙන ආකාරයෙන් තමන් වෙත නතු කරගන්න සමත් වුණාය කියන කාරණේ අපිට හම්බ වුණා. කොහොම වුණා සද්ධර්ම රත්නාවලිය ගත්තට පස්සේ සාමාන්‍ය සිංහල සම්භාව්‍ය සාහිත්‍යයේ ඉහළම තියෙන කෘතියක්. ඒකට අපි හැමෝම දන්න කෘතියක් තමයි සද්ධර්ම රත්නාවලිය කියලා කියන්නේ. එතකොට ඔන්න ওই ටික තමයි අපි අද කතා කරන්න උත්සාහ කරේ සහ කතා කරේ. විශේෂයෙන්ම ඊට පස්සේ අපිට මෙන්න මේ සද්ධර්ම රත්නාවලියේ කතා කලාව තවත් අනුමාත්‍රිකාස්සේ කතා කරන්න සිද්ධ වෙනවා. එතකොට අනුමාත්‍රිකා විශාල ප්‍රමාණයක් තියෙනවා. අපි මේ දේවලුත් කතා කරමු. අද අපිට මේ කතා කරලා ඇත්තම ඉවර කරන්න පුළුවන් හැකියාවක් නැහැ. දවස් කිහිපයක් අරන් කතා කරන්න වෙන මාතෘකාවක් දවස් දෙකක් අරගෙන කොහොම වුණත් මං හිතනවා මං අද කතා කරපු ටික ඔයාලට මතක ඇති යම්කිසි අවබෝධයක් ඔළුවේ ඇති කියලා කියන්න පුළුවන්. පිළිම සරලව තමයි කිව්වේ. සහ මතක හිටින්න ලේසි වෙන ආකාරයෙන් කියන්න උත්සාහ කරා. මං හිතනවා එහෙම වෙන්නේ නැති. මට ධ්‍යාන ලේසි ඇති කියලා. කොහොම වුණත් මතක තියාගන්න මේ හම්බෙච්ච උද්ෘත යම් තාක් දුරකට ප්‍රමාණවත් වන ආකාරයෙන් කටපාඩම් කරගන්න. ඊට පස්සේ මේ දේවල් වල අදහස ඔයාලගේ අදහස ඒ කියන්නේ ඔයාගේ භාෂාව භාවිතා කරමින් ඔයාගේ අදහස භාවිතා කරමින් තමන් තුළම නිර්මාණයක් නිර්මාණය කර, ඒ කියන්නේ තමන් තුළම ਵਿਚාරයක් නිර්මාණය කරගන්න කියලා මතක් කරනවා. කොහොම වුණත් වැස්ස නිසා සිග්නල් ප්‍රශ්නත් හැමෝටම තියෙනවා. ගොඩක් අයට තියෙනවා කියලා කට්ටිය මෙසේජ් කරලා තිබ්බා. ගැටලුවක් නෑ. මම මේ රෙකෝඩ් එක දානවා. රෙකෝඩ් වුණා. කොහොමද දන්නේ? සවුන්ඩ් එක හොඳට ඇහෙනවද දන්නේ මම දාන්න රෙකෝඩ් එකත් නෝට් එකත් ලියා ගන්න ඇති. එතකොට ලියා ගන්න බැරි වුණ කෙනෙක් ඇහුවොත් දෙන්න. හරි කොහොම වුණත් අපි අදට මෙතනින් නවතිනවා. අපි ඊළඟ සතියේ ආය හම්බ වෙමු. මෙතනින් එහාට මේ කිතුරු ටික අපි ඊට පස්සේ කතා කරමු. එහෙනම් හැමෝටම සුබ රාත්‍රියක් වේවා. ඊට සරණයි.